ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. කැළඹෙන දේශපාලනයේ කතාව සුලිය සමගින් ඔබ අදත් මේ එක්වන්නේ. බර්ටල් බ්‍රෙස්ට් එක අවස්ථාවකදී කියනවා ඔබ වෙනස් කළ යුත්තේ පාලකින් නොව ජනතාවයි කියලා. දැන් මේ ප්‍රකාශය මේ කියවන ගත්තට පස්සේ දැන් වර්තමානයේ අපේ රටේ අරගලයක් ආරම්භ වෙලා තියෙනවා. තරුණ අරගලයක්. මේ තරුණ අරගලයට දිවයිනේ විශාල පිරිසක් එකතු වෙලා අත්වැල් බැඳ ගනිමින් ඉන්නවා, අත්වැල් බැඳගෙන ඉන්නවා. ඒකෙදී ඔවුන් උත්සාහ කළා සහ උත්සාහ කරමින් ඉන්නවා පාලනය වෙනස් කරන්න, පාලකින් වෙනස් කරන්න. ඒ තුල ලබාගත් ජයග්‍රහණ රසක් තිබෙනවා. සාධනීය කරුණු කාරණා රසක් තිබෙනවා. අලුතින් ආණ්ඩුවක් පිහිටව ගන්නට හැකි මට්ටමට රට ගේන්න පුළුවන් වුණා. මොකද තිබුණු පාලන රටාව කිසිසේත්ම ජනතාවට සුබවාදී නෑ කියන මතය ජනතාව තුල තිබුණා. අලුත් අග්‍රාමාත්‍යවරයෙක්, දැන් අලුත් ආණ්ඩුවක්, ඇමතිවරු පිරිසක් පත් වෙලා ඉන්නවා. හැබැයි මේ අරගලයේ මූලික සටන් පාඨය බවට පත් වෙන්නේ ගෝටා ගෝ හෝම් කියලා. ජනාධිපතිවරයාට ගෙදර යන්න කියලා. නමුත් ඇතමුන් කියනවා ජනාධිපතිවරයා ගෙදර ගියේ නෑ, මේ අරගලය අසාර්ථකයි කියලා. හැබැයි මම දැන් කියන්නම් ඔබට අර බර්ටල් බ්‍රෙස්ට් කිව්ව කතාව. ලබාගත් ජයග්‍රහණ තියෙනවා. හැබැයි ඒ පරිපූර්ණ ජයග්‍රහණයක්, පූර්ණ ජයග්‍රහණයක් බවට පත් වෙන්න නම් ඇතැම් විට පාලකින් වෙනස් කරලා හරියන්නේ නෑ, ජනතාව වෙනස් කරන්න වෙනවා. මොකද කැපුවත් කොළ, කැපුවත් නිල්, කැපුවත් රතු කියලා මේ වසර ගණනාවක් මුළුල්ලේ අපේ රටේ ආපු මේ සම්ප්‍රදාය, මේ මතය නිසාම අද අත් වෙලා තියෙන ඉරණම මොකක්ද කියන කාරණය අලුතින් ඔබට කියන්නට අවශ්‍ය නැහැ. ඒ නිසා අරගලයේ ලබාගත් ජයග්‍රහණ තිබෙනවා. නමුත් මෙතනින් එහාට තව බොහෝ දේවල් රට තුල වෙනස් කරන්නට නම්, අපි බලාපොරොත්තු වන රට අපිට උදව් කර ගන්නට නම් සිද්ධ වෙනවා රටේ මිනිස්සු වෙනස් වෙන්න සහ රටේ මිනිස්සු වෙනස් කරන්න. බොහෝ දේවල් තියෙනවා ඒ සම්බන්ධයෙන් කරන්නට. වගකියුතු මාධ්‍ය ආයතනයක් විදියට අපි පෙරමුණගෙන ඉන්නවා රට හදන තැන. හොඳයි, අපි අදත් ආරම්භ කරමු එහෙමනම් සුලිය කැළඹෙන දේශපාලනයේ කතාව. අපි හඳුනාගමු අපේ අද ආරාධිතයා. එතුමන් පිළිබඳව කතා කරන විට, මේ දේශපාලඥයා පිළිබඳව කතා කරන විට ඔහු දශක 3කට අධික පාර්ලිමේන්තු දිවියක් ඔහු සතුව තිබෙනවා. අමාත්‍යධූර, වගකීතු අමාත්‍යධූර රැසක් නියෝජ්‍ය අමාත්‍යධූර ඔහු හොබවා තිබෙනවා. විශේෂයෙන්ම ඔහු khනිජ තෙල් අමාත්‍යවරයා විදිහට, ජනමාධ්‍ය අමාත්‍යවරයා විදිහට, සෞඛ්‍ය අමාත්‍යවරයාත් විදිහට ඇතුළු අමාත්‍යාංශ රැසක් ඔහු දරලා තියෙනවා. ඉතින් ඔහුට අත්දැකීම් බොහොමයක් තිබෙනවා මේ සියලු පාලන ශේෂ්ත්‍රයන්, පාලන තන්ත්‍රයන් පිළිබඳව. අද ඔහු මන්ත්‍රීවරයෙක්, ස්වාධීන මන්ත්‍රීවරයෙක්. නමුත් අපි දන්නේ හෙට ඔහු ඇමතිවරයෙක් වෙයිද, රාජ්‍ය ඇමතිවරයෙක් වෙයිද කියලා. අපි එතුමාගෙන් අහමු. බොහෝ දේවල් සාකච්ඡා කරන්න එතුමන් සමග අපිට තිබෙනවා. බොහෝ අත්දැකීම් ඇති පුද්ගලයෙක් නිසා බොහොම ගෞරවයෙන් යුක්තව ඔබතුමන් පිළිගන්නවා පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර ප්‍රියදර්ශන යාපා මහතා. ආයුබෝවන්. ආයුබෝවන්. අද අනුර ප්‍රියදර්ශන යාපා මන්ත්‍රීවරයයි අපේ ආරාධිතයා. මුලින්ම මන්ත්‍රීතුමනි, මම කැමතියි දැනගන්න ඔබතුමන්ගේ, ඔබතුමා නියෝජනය කරන කඳවුර මොකක්ද කියලා අපි ඉස්සෙල්ලම කියමු. අපි ඇත්තටම മന്ത്രിවරුන් තුමන්ලා ගණනාවක් පසුගිය කාලේ ඔබ දන්නවා ස්වාධීනතාවය ප්‍රකාශ කෙරුවා. මාත් තින් එක්කෙනෙක්. ඒකට ප්‍රධානම හේතුව උනේ ඇත්තටම අපි එහෙම වෙන්න මාස ගණනාවකට, මේ තීන්දුව ගන්න මාස ගණනාවකට පෙර කතා කරමින් හිටියා. ඒ කියන්නේ එකම දේ අපිට තේරුණ දෙයක් තමයි රජයේ ගමන් මඟ පිළිබඳව සහ ඒගොල්ල ගෙනියන වැඩපිළිවෙල පිළිබඳ අපිට විශාල විවේචන තිබුණා. ඒ විවේචන නිසාම අපි දැනගෙන හිටියා සාකච්ඡා කරුවට වැඩක් නැහැ කියලා. සහ ඒ පිළිබඳ සාකච්ඡාවට ඉඩකුත් නැහැ කියලා. ඉතින් ඒ නිසා තමයි අපි අපේ ස්වාධීන මන්ත්‍රීවරයාට ඉදිරිපත් උනේ. අත් වශයෙන් මේකට හුඟක් හේතු වුණා ප්‍රධාන වශයෙන් අමාත්‍ය මණ්ඩලයේ දෙදෙනෙක් ඉවත් කරනු ලැබුවා. දෙදෙනෙක් රාජ්‍ය ඇමතිවරයෙක් හැටියට ඉවත් කරනු ලැබුවා. ඒකත් අපේ ප්‍රශ්නයක්ව තිබුණා. ඒ කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවා මේසෙ උඩ දාලා සාකච්ඡා කරන්න නැතුව එහෙම ගහලා පන්නන ක්‍රමයකට අපි එකඟ නැති නිසා ඒ தත්ත්වයේ උඩත් අපි ගණනා කීප දෙනෙක් ස්වාධීන වුණා. ඉතින් මම තාම එතන ඉන්නේ. ඉතින් සමහර දෙනෙක් ස්වාධීන කණ්ඩායමේ නව ඇමති මණ්ඩලයට ගිහිල්ලා තියෙනවා. මම මේ කතා කරන්න හිතේ ඒක ස්වාධීන වුණු කණ්ඩායමත් එතෙන්ට ගියා. එතෙන්ට ගියා. ඒක අපි ඒක කතා කරුවා. ඒගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒගොල්ලන්ට තඩතුරු ලබා ගැනීම පිළිබඳ අපේ විරෝධතාවයක් නැහැ.
නමුත් අපි තාම අපේ ස්ථාවරයේ ඉන්නවා. අපේ ස්ථාවරය වුණේ මේ රටේ ආණ්ඩුවක් හැදෙනවා නම් ඒක ජාතික රජයක් විය යුතුයි කියලා. අඩුම වශයෙන් ප්‍රධාන පක්ෂය සහ ප්‍රධාන විපක්ෂය සම්බන්ධ විය යුතුයි මේ තියෙන ආර්ථික අර්බුදයට විසඳුම් හොයන්න කියලා තමයි අපි කල්පනා කරන්නේ. හොඳයි දැන් ඔබතුමා ඇතුළු කණ්ඩායමක් ස්වාධීන වෙනවා ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කණ්ඩායමක් මේ ස්වාධීන භාවය ප්‍රකාශයට පත් කරනවා පාර්ලිමේන්තුව තුල. දැන් ඒ කණ්ඩායම පිරිසක් ඇමති ධූරත් ලබා ගන්නවා තව ඉදිරියේදී ලබා ගන්න පුළුවන්. ඔබ හිතනවාද ඔබ ස්වාධීන වුණ එක පළක් ඇති දෙයක් සිද්ධ වුණේ කියලා? නෑ දේශපාලනය කියන එකේදී අපේ තියෙන මතවාදනේ. ඉතින් මතවාදයක් ඇති වුණාට පස්සේ ඒකේ පළක් තියනවද නැද්ද කියන එකට වඩා ඒ මතවාදය තුළ රැඳී සිටීම තවදුරටත් කළ යුතුයි කියලා මං කල්පනා කරුවා. මාත් එක්ක මගේ අදහස ඉන්න තව කීප දෙනෙක් ඉන්නවා. ඉතින් නමුත් අපි හැම වෙලාවෙම ප්‍රජාතන්ත්‍රවාදයේ ලක්ෂණයන්ට Tamanට ස්වාධීන තීන්දුවක් ගන්න පුළුවන් තියෙන අයිතිය. ඒ අයිතිය පිළිබඳ අයිතිය ආරක්ෂා කරලා අපි අපේ මතවාදයත් එක්ක අපි නැවත රැඳිලා ඉන්නවා කියන එක තමයි මට කියන්න තියෙන්නේ. ඔබතුමා පරිණත දේශපාලඥයෙක් පැහැදිලි ලෙසම. ඒක අපිට අවිවාදයෙන් යුක්තව සඳහන් කරන්න පුළුවන්. ඔබ පරිණත දේශපාලඥයෙක් වෙලා දැන් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ වගේ වැඩි පිරිසක් ආවා උගතුන් වියතුන් විද්වතුන් කියන කණ්ඩායමකුත් මේ පාර ඡන්දෙපත් වුණා තරුණ කණ්ඩායමකුත් ආවා. දැන් ඔබ ස්වාධීන වෙන තැනට එන්නට තරම් ඔබ පරිණත දේශපාලඥයෙකුත් වෙලා කියන දේ පොඩ්ඩක්වත් ඇහුවේ නැද්ද? නෑ මම හිතන්නේ මේ කණ්ඩායම ඇතුලේ කියන්නේ රජයේ සාකච්ඡාවක් සඳහා ඉඩක් තිබුණේ. කීප දෙනෙක් අතේ තමයි බලය තිබුණේ. කීප දෙනා ඒ බලය උපරිම ලෙස පාවිච්චි කරුවා. ඒ වගේ මේ බලය පාවිච්චි කරපු අයට ඥාණය තිබුණා කියලාත් මම හිතන්නේ. හරිද? ඉතින් ඒ නිසා අපිට තේරුණා මේ යන්නේ බොහොම භයානක ගමනක් කියලා. මොකද මේක දේශපාලනය කියන්නේ බලය මත රැඳෙන දෙයක් නෙවෙයිනේ. ජනතාවට සේවය කරන්න ඕනේ. ඒ සේවය කිරීමේදී ජනතාවගේ අදහස් බලාපොරොත්තු අපි ප්‍රතිපත්තියක් හැටියට මහ ජනතාව කියපු දේවල් ආර්ථික සංවර්ධනය සමාජ සංවර්ධනය මහජන අපේක්ෂා තරුණ අපේක්ෂා මේ ඔක්කොම එකට අන්තර්ගතයි. මොකද අපි ඉන්නේ මේ අලුත් යුගයකනේ. සාල තරුණ පෙළක් අපි පිටිපස්සෙන් ඉන්නවා. ඒ වගේම බලාපොරොත්තු සහගත පිරිසකුත් ඉන්නවා. මිනිසුගේ දැනුම වැඩි. එවැනි අවස්ථාවක මෙවැනි අඥානයින් සමග වැඩ කිරීමට ප්‍රීතියක් ඇති වුණේ. අවංකව ඇත්ත කියන්නම්. ඒක මොකද මේ වාගේ සංකීර්ණ ප්‍රශ්න සාකච්ඡා කරන තරම් ඔවුන්ගේ මොලේ මෝරලා තිබුණේ නැහැ කියලා මට තේරුණා. ඉතින් ඒ නිසා එතන ඉන්නවට වඩා හොඳයි පොඩ ඈත් වෙලා ඉන්නේ කියලා කල්පනාව තමයි තියෙන්නේ. දේශපාලනයකද වැදගත් දේ තමයි දේශපාලන කණ්ඩායමකට පුළුවන් වෙන්න ඕනේ හුඟක් වෙලාවට අනාගතයේ දිහා බලන්නත් පවතින තත්ත්වයන් පිළිබඳ යථාර්ථය හොඳට තේරුම් ගන්න. බලය මතම රැඳිලා දේශපාලනය කරන්න බෑ අනාගතේ. ඉතින් මට තේරුණා මේ පුද්ගලයන් කීප දෙනාට ලොකු විනාශයක් මේ පක්ෂයටත් රටටත් ඇති කරනවා කියලා මගේ හිතේ මතයක් තිබුණා. ඉතින් ඒක ඒ විදිහටම වුණා. ඉතින් ඒ නිසා අපි ඒ අවස්ථාවේදී තීන්දුව කරුවා ඒ අයගේ අධිපතිවාදී දේශපාලන තත්ත්වය අපිට ගෝචර නැහැ කියලා. ඉතින් අපි අයින් වුණා. ඔබ කියන කාරණය අපි තව ටිකක් පැහැදිලි කරගමු මන්ත්‍රීතුමා. දැන් රටේ ජනාධිපතිවරයා ඉන්නවා. රටේ ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා. අගමැතිවරයා මහින්ද රාජපක්ෂ මහත්තයා. දැන් අපි ගන්නකොට දූරාවලියේ ජනාධිපතිවරයා අගමැතිවරයා කතානායකවරයා ඔය ආකාරයටනේ පිළිවෙල එන්නේ. නමුත් දැන් අපි වත්මන් ආණ්ඩුව දිහා ගත්තාම ජනාධිපතිවරයා අගමැතිවරයා ඊට පස්සේ බැසිල් රාජපක්ෂ මහත්තයා ආගමනය වෙනවා. එතකොට මේ සියලු දෙනා එක පවුලක එක කණ්ඩායමක් නියෝජනය වෙන්නේ. ඔබ කියන්නේ දැන් මේ කිහිප දෙනා විතරයිද මේ තීන්දුව తీරන අරගන්නේ? ඇත්තටම රට පාලනය කළේ කවුද? කවුද මේ තීන්දුව తీරන වැඩි වශයෙන් ගත්තේ? නැත් තීන්දුව తీරන ගත්තේ කවුද කියන්නත් අපි අන්තිමට දැනගෙන හිටියේ නෑ. තීන්දුව විතරයි අරගෙන තිබුණේ. ඉතින් ඇත්තටම මම මේක ඇත්ත කතා කරුවොත් අපි ඉන්නේ පවුලක් විසින් පාලනය කිරීම කියන කාරණාවේ අවසන් නිමේ නෙමෙයි ඉන්නේ. හරිද? ඕනෑම තැනක පාලනයක ප්‍රජාතන්ත්‍රවාදීකමක් තියෙන්න ඕනේ. ඒ සඳහා හුඟක් අයගේ උපදෙස් අවශ්‍ය වෙනවා. ඉතින් හිටපු උපදේශකයොත් මේ කණ්ඩායම කියන දෙයටම හා කියනවා මිසක් වෙනත් මතයක් ප්‍රකාශ කරන්න තරම් මේ උපදේශකේ ශක්තිමත් උනේ නැහැ. අපිව උපදේශ මට්ටමටවත් අරගත්තෙත් නැහැ. අපිට අඩු ගානේ අදහසක් කියන්නත් ආවේ නැහැ. පාර්ලිමේන්තුවේ අපි පස්වෙනි පේලියේ කාටත් පේන්නේ නිකන් කේක් ගෙඩි 5ක් විතර වගේ අපිව තියලා තිබුණා.
ඉතින් මට තේරුණා ඒගොල්ලෝ පහේ තියෙනකොටත් ඒගොල්ලෝ හරි සන්තෝෂ වුණා කියලා. කියන්නේ අපි එහෙම ඉන්න තැන. ඔබ විශ්වාස කරන්න ඕනේ සමහර වෙලාවට අපි සමග සාකච්ඡා කිරීම පවා සමහර අය අලුත් മന്ത്രിවරුන්ට තහනම් කළා තිබුණා. අපි එක්ක කතා කරුවොත් අහනවා ඇයි කතා කරුවේ කියලා. ඒ තරමටම අපි ඉවත් කළා. ඒකට අපෙන් උපදේශයක් ගන්නෙ නෑනේ. අපි දන්නවනේ. උපදේශක මඩුල්ලක තැනකවත් අපි ඉන්නේ නෑනේ. ඒකට අපි මොකද කරන්නේ? ඒකට අපි නිකම්ම කාලය ගෙවුවා. ඒක මම දිස්ත්‍රික්කෙත් මට බලපෑවනේ. දිස්ත්‍රික්කයේ කිසිම වැඩකට අපිව සම්බන්ධ කරගත්තේ නෑ. අපිව කිසිම මොනවාද මේ විශේෂයෙන්ම මුල්ගල තැබීමකදී විවෘත කිරීමකදී කිසිම තැනකට අපිට ආරාධනාවක් තිබුණේ නෑ. දිස්ත්‍රික් නායකයා තමයි ඔක්කොම තීන්දුව කෙරුවේ. ඒතර දිස්ත්‍රික් නායකයා මේ පැත්තෙන් අපි ඔකුදකලා කරනවා. අනිත් පැත්තෙන් පක්ෂය විසින් අපි ඔකුදකලා කරනවා මෙහෙන්. ඒතර අපි කොතෙන්ද ඉන්න ඕනේ? එහෙම අපිට දේශපාලනය කරන්න ඕනවක් නැහැ නේ. ඉතින් ඊට වඩා හොඳයි ගෙදර ගිහිල්ලා වෙන අපේ වැඩක් බලාගෙන ඉන්නේ. ඉතින් ඒ නිසා තමයි අපි මේ හුදකලා වීමට මේ ස්වාධීන වීමට ප්‍රධානම හේතුව. මට නම් මම දන්නේ අනික් අයට වෙන හේතු තියෙන නැති හැමෝටම අපහ සමාන අත්දැකීම් තිබුණා. ඉතින් දේශපාලනේ මම අවුරුද්දෙන් 35ක විතර කාලයක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මම වැඩ කළා තියෙනවා. ඉතින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තවත් දිගුවක් නේ පොදු ජන පෙරමුණ කියන්නේ. ඉතින් ඒ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තියෙන ගතිකත්වය සහ මේ පක්ෂයේ ගතිකත්වය අතර මට ලොකු ප්‍රහේලිකාවක් තිබුණා. ඒ ප්‍රහේලිකාව මට තේරුම් ගන්න බැරුවා. ඒක රජයේ ක්‍රියාවලියටත් ඒක එහෙම වුණාම මේ උද්දච්ච පුද්ගලවාදී කණ්ඩායමක් සමග ගනුදෙනු කිරීම මං හිතන්නේ නොකළ යුතුයි කියලා මගේ හිත මට කිව්වා. ඔබට මේ ආකාරයට සලකන්න ඔබට නිසිතන ලබා නොදෙන්න ප්‍රධාන හේතුවක් බවට පත් වෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රබලයෙක් විදිහට ඔබ කටයුතු කළ නිසා කියන දේ ඔබට හිතෙන්නේ නැද්ද? මං හිතන්නේ ඒකට නම් සිද්ධ වුණේ අපි අර ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පසුගිය යහපාලන රජයේ අපි අමතිවරු හැටියට වැඩ කෙරුවානේ. ඔව්. ඉතින් ඒක වෙන්න ඇති කියලා මට හිත හදා ගන්න පුළුවන්. ඒ වුණාට අපි දේශපාලනයේදී මම කල්පනා කරා ඊට වඩා මේ අය ඥානවන්ත වෙයි. මීට වඩා හැම කණ්ඩායම්ම එකතු කරගෙන ඉතාමත්ම හොඳ ගමනක් යන්න කල්පනා කරයි කියලා මම කල්පනා කරනවා. නමුත් ඒ අයට එවැනි බොහොම විහිදී පළල්ලුණු ඥානවන්ත භාවයක් මම දැක්කේ නැහැ. ඔබතුමන් දැන් රජයේ හිටපු රජයේ ස්වාධීන මන්ත්‍රීවරයෙක් විදිහට කටයුතු කරන්න තීරණය කරන ඒ රජයේ තිබුණු ඒ අඩුලුහුඩුකම් සහ නිසලෙස රට පාලනය කිරීම සහ ජනතාව සම්බන්ධයෙන් කටයුතු නොකිරීම කියන මේ කාරණා ගණනාවක් මුල් කර ගනිමින්. ඔබතුමා හිතනවාද දැන් අද අලුතෙන් අගමැතිවරයෙක් පත් වෙලා ඉන්නවා. අලුතෙන් ඇමති මණ්ඩලයක්. ඇමතිවරු 19 දෙනෙක් දැනට පත් වෙලා ඉන්නවා. අපි දන්නේ නැහැ තව කී දෙනෙක් පත් වෙයිද කියලා. තව රාජ්‍ය ඇමතිවරු ගණනාවක් පත් කරන්න නියමිත බවටත් තොරතුරු වාර්තා වෙනවා. කොහොම වුණත් ඔබ හිතනවාද එදා සහ අද අතර ලොකු වෙනසක් තියෙනවා කියලා? දැන් මෙහෙමයි. දැන් මේකට පාදක වුණු කාරණයක් තියෙනවානේ. ඒ තමයි ගෝල්ෆේස් අරගලේ ඍජුවම බලපෑවනේ මේ වෙනස්කම් වලට. පැහැදිලි. ඒ වගේම අර මේ මැයි 9 සිද්ධිය සහ ඒ මගින් ඇති වුණු ප්‍රතික්‍රියා රාශිය. ඒක එකක්වත් මම හොඳයි කියලා කියන්නේ නැහැ. පළවෙනිම කාරණේ ගෝල්ෆේස් එකට අරගලයේ තියෙන ස්ථානයටම සාමාන්‍යයෙන් 2-3000ක් කැඳවීම නොකළ යුතු දෙයක්නේ. ඒ කියන්නේ ගින්දර ළඟට පුළුල් ලං කරන්නේ නැහනේ. ඒක එහෙම ගෙන්නු. ඒ ගෙන්නපු ආයතනින් කොටසක් අපි දන්නවා සිද්ධ වුණු දේ අපි ටීවී වලින් දැක්කා පහර දුන්නා. ඒ හරහා ඇති වුණු සමාජ ධාරාවේ තිබුණු ආර්ථික ගැටලුව සහ සමාජ ගැටලුව දෙකම එකතු වෙලානේ මේක තල්ලු වෙන්න පටන් ගත්තේ. ඒක තේරුම් ගන්න බෑ ඉස්සෙල්ලා නායකයන් ඥානවන්තකමක් තියෙනවනේ. එතකොට ඒ අඥාන ක්‍රියාව නිසා ඇති වුණු ප්‍රතිඵලය අපේ රටේ മന്ത്രിවරයෙක් මිය ගියා. පුද්ගලයන්ගේ മന്ത്രിවරුන්ගේ ගෙවල් ගණනාවක් නිබත් වුණා. තව ඔයගොල්ලෝ නොදන්න පුද්ගලයෝ ගණනාවකගේ ගෙවල් වලට හානි වෙලා තියෙනවා. ඒවා මෙතන කතා වෙලත් නැහැ. එතකොට එවැනි දැවැන්ත ක්‍රියාවක් ඇති වුණේ මේ එක මෝඩයෝ 4-5 දෙනෙක් එකතු වෙලා කරපු ක්‍රියාවක් නිසානේ. පැහැදිලි. ඉතින් ඒක ඥානවන්ත දේශපාලකයෝ කරන වැඩක් නෙවෙයිනේ. ඒ කියන්නේ මගේ ගෙදර ඉස්සරහා උද්ඝෝෂණයක් තියදී මං ගෙදරට මිනිස්සු ගෙන්නනවා නම් ඉතින් මම මෝඩෙක් වෙන්න බෑ. මොකටද මං ගෙන්නන්නේ? හොඳටම දැනගන්න ඕනේ මේ පාක්ෂිකව ආවේගයකටපත් වුණාම කරන දේ ගැන. ඉතින් ඒ වගේම කල්පනා කරන්න බෑ. ඒ වෙලාවේ පොලිසිය ක්‍රියා කරපු ආකාරය ගැන. පොලිසිය ක්‍රියා කරුවේ කවදාවත් ලංකාවේ අරගලයක් හරි මොකක් හරි දෙයකට මූණ දෙන්න පුළුවන් විදියට නෙවෙයිනේ. ඒකත් එක හේතුවක් වුණානේ.
ඉතින් ඒ නිසා ඒ මත තමයි මං හිතන්නේ මේ දේශපාලන මොකක්ද ඒකට කියන්නේ විප්ලවයක් ඇති වුණේ. ඉතින් ප්‍රශ්නේ උනේ අන්තිමට අගමැතිවරයෙක් හොයාගන්න බැරුණානේ. මම නම් කියන්නේ අගමැතිවරයෙක් සොයා ගැනීමේදී අපේ පක්ෂයේ අය කැමති වුණේ නැහැ අපේ පක්ෂ කෙනෙකුට මේක දෙන්න. ඒ කියන්නේ සමහර අය හිටියා ඒක බාර ගන්න පුළුවන් සහ කැමැත්ත ප්‍රකාශ කරපුවා. ඒගොල්ලන්ට දුන්නේ නැහැ. ඒ වෙනුවට ඒගොල්ල ආරාධනා කෙරුවා පළමුවෙන් සජ්ජබේ නායකතුමාට විපක්ෂ නායකවරයාට ආරාධනා කළා. ඔහු ඒකට කොන්දේසි ගණනාවක් ඉදිරිපත් කළා. අනුරුකුමාර දිසානායක මන්ත්‍රීවරයා ඇතුළු කණ්ඩායමත් යෝජනා ඉදිරිපත් කළා. කොන්දේසි ඉදිරිපත් කළා. ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඒක බාරගත්තා. කොන්දේසි විරහිතව අපි දන්න විදිහට ඇවිල්ලා බාරගත්තා. නමුත් මේ වෙලාව එකක් තියෙනවා එතුමා බාරගත් එක ගැන මම මොකුත් කියන්නේ නැහැ. මොකද රටේ විශාල දේශපාලන පසුබැස්මක් තිබුණා. රට විශාල අගාධයක තිබුණේ. එවැනි අවස්ථාවක කවුරුන් හෝ බාරගත යුතු තිබුණු වෙලාවක ඔහු ඒක බාරගත්තා. මම ඒකට මොකුත් කියන්නේ නැහැ. නමුත් තාමත් අපිට පේනවා මේ අමති මණ්ඩලය පත් කිරීමේදී වාගේම විෂය බෙදීමේදී සමහර අසමානතා මට පේනවා. ඒ අසමානතා අපි ඉවත් කළ යුතුව තිබෙනවා. මොකද හේතුව මට මතකයි ලංකාවේ හොඳම අත්දැකීම තියෙන්නේ පළවෙනි විධායක ජනාධිපතිවරයාට යටතේනේ. 1978 ජයවර්ධන මැතිතුමාට. මං හිතන්නේ ඔහු කිසිම ඇමතිකමක් බාරගත්තේ නැහැ. රාජ්‍ය ආරක්ෂක ඇමතුම ඔහු යටතේ තිබුණා කියලා මට මතකයි. අනික් අමාත්‍යංශෝ සියල්ලම පැවරුවා. ඒ මත කඩිනම් මහවැලි ව්‍යාපාරයේ ගාමිණී සානායක මැතිතුමා කරා. වෙළඳ අමාත්‍යංශයට කොළඹ වරාය පුළුල් කිරීම ඇතුළත් මුදලි මැතිතුමා කෙරුවා. ඊළඟට නිවාස අමාත්‍යංශයේ ඊටාම සාර්ථකව ප්‍රේමදාස මැතිතුමා කෙරුවා. සහ තරුණ කටයුතු අමාත්‍යංශය සහ අධ්‍යාපන අමාත්‍යංශය රනිල් වික්‍රමසිංහ මැතිතුමාට දුන්නා. ඒ වගේ තව අමාත්‍යවරු හිටියා. ඉතාමත්ම සාර්ථක ආණ්ඩුවක් අරගෙන ගියා. මං හිතන්නේ ලංකාවේ ලොකු ආර්ථික පෙරැලි ගණනාවක් සිද්ධ වුණා. කඩිනම් මහවැලිය අවසන් කරුවා. ඒක ගොඩක් කෙරුවා. ඉතින් මම හිතන්නේ රටේ නායකයෙකුට තනතුරු අවශ්‍ය වෙන්නේ නැහැ. හෝ තමන් තබා ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔහුට පුළුවන් වෙන්න ඕනේ ඒක අනික් අයලව කරවන්න. දැන් අද සමාවෙන්න ඕන අද විෂයපතයන් අමාත්‍යංශවල නම් කළා ගැසට් කළා. එහි සඳහන් වෙනවා ඔබතුමා ඔය කියන කාරණේට හාත්පසින්ම වෙනස් කාරණයක්. ඒක තමයි මම කියන්නේ. ජනාධිපතිවරයාට 40කට වැඩි අග්‍රාමාත්‍යවරයාට 50කට වැඩි ආයතන. ඔව්. ඒ මම දැක්කයි. ඒක තමයි මම කියන්නේ. මම දැක්කයි. ඉතින් ඒ නිසා මේ අපේ රටේ තාම තියෙනවා මේ මතයක් මේ මම සියල්ලම තබා ගත යුතු නැත්නම් අපි සියල්ලම තබා ගත යුතු අනික් අය කිසිවක් නොකළ යුතුයි කියන තර්කයක් තියෙනවනේ. මම හිතන්නේ මේ තර්කේ සම්පූර්ණ වෙනස් වෙන්න ඕනේ. ඇමතිකම් බාර ගන්න කරන්න බෑ වැඩ කරන්න බැරි. තමන්ට බලය නැත්තා. ඒ විෂය පිළිබඳ අයිතිවාසිකම නැත්තා. අපි වැරද්දක් කළොත් ඒ වැරද්දට දඬුවමක් තියෙන්න ඕන. අපි හොරකම් මරකක් කළොත් වෙන වැරද්දක් කළොත් ඒ ඇමතිවරයා පා කරන්න පුළුවන්, ගිරේ දාන්න පුළුවන්, නඩු දාන්න පුළුවන්, ඕන දෙයක් කරන්න පුළුවන්. නමුත් ලංකාවේ මෑත භාගයේ මේ ලක්ෂණය දකින්න නැහැ. ඒ කියන්නේ අමාත්‍යවරු පත් වෙනවා. නමුත් අමාත්‍යවරුන්ට බලතල නැහැ. අමාත්‍යවරු ඔහෙ බලාගෙන ඉන්නවා. ඉතින් එහෙම තත්ත්වයක් ප්‍රජාතන්ත්‍රවාදී දේහයකට ඒ තරම් උචිත නැහැ. ඒවා වෙනස් වෙන්න ඕනේ. ඒවා තමයි අපේ තර්ක. අපි මේවා දිගටම තර්ක කරමින් ඉන්න දැන් මේ කවුරු මොනවා කතා කරුවත් මහ ජනතාව විසින් බලය ලබා දෙන්න ලද පුද්ගලයින් හෝ කණ්ඩායම් මහ ජනතාවගේ බලය මොකද්ද කියන එක ගැන ඒගොල්ලෝ අතර විශ්වාසයක් තියෙනවා. සදාකාලික බලය දෙන්නේ නැහනේ. කාලයකට දෙන්නේ. එතකොට ඒ අයට තියෙන වගකීම මොකද්ද? ඒ වගකීම අපි තව කාටද දෙන්නේ? ඌට ඒක කරන්න පුළුවන්ද? ඌ ඒක කරයිද? ඌට ඒ වෙන පරිචයක් තියනවාද කියන තීන්දුව ගැනීම තමයි නායකයෙක් සතුව තියෙන ප්‍රධාන ලක්ෂණය කියලා මම කල්පනා කරනවා. හොඳයි. අපි අරගලය ගැන පොඩ්ඩක් කතා කරපු නිසා ඒ පැත්තේ වචනයක් කියවුන නිසා අපි එතෙන්ට යමු. ඔබ මීට මාස 5කට කලින් හරියටම මම ගණන් හොයලා බැලුවා, හදලා බැලුවා මාස 5කට පමණ කලින් ඔබ ප්‍රකාශයක් කරනවා රටේ නායකත්වය වෙනස් වෙන්න ඕනේ. මේ රට තරුණ පරපුරකට තරුණයින්ට ලබා දෙන්න ඕනේ. මේ යන ගමන නිසි ගමනක් නෙමේ, හරි ගමනක් නෙමේ, මේ යන ගමන වැරදි කියලා ඔබ මාස 5කට කලින් කියන්නේ. තරුණයින්ට රට බාර දෙන්න ඕන කියලා එදා ඔබ කියනවා. තරුණ අරගලය දැන් වර්තමානයේ ආරම්භ වෙලා දින 50යි. හැබැයි ඔබ කියන්නේ මාස 5කට කලින්. මේ අරගලේ පිටිපස්ස ඔබත් ඉන්නවා. නෑ මම කිසිම සම්බන්ධයක් නෑ. මම ඇත්තටම මේ අරගලේ කරන්න දන්නෙත් නෑ. හැබැයි ඉතින් අපි දේශපාලනයේ දැන් කාලයක් තිස්සේ නියැලෙන කෙනෙක් හැටියට මම 1971 දී මම පාසල් යන ශිෂ්‍යෙක්, කුඩා ශිෂ්‍යෙක්. මට මතක මගේ පාසලට ඇවිල්ලා මගේ පියා
මාව ගෙදර අරන් යනවා. ගෙදර අරන් යනකොට මම දකිනවා එක්තරා ස්ථානයකදී ඇඳිරි නීතිය වැටෙනවා. අපිව නවත්තනවා. එතෙන්දී මම දැක්ක පළවෙනි වතාවට ගල් තොප්පි දාගත්ත පොලිසියා උදවිය සබ්මැෂින් ගන් අරගෙන පාරේ යනවා. මම සබ්මැෂින් ගන් දැකලා තිබුණේ නැහැ ඒ කාලේ ඇත්තයි කියන්නේ. ඉතින් ඊට පස්සේ 88 89 මම නීතිඥවරයෙක් වශයෙන් වැඩ කරන කාලේ මට සක්‍රීයව ඒ කැරැල්ලට සම්බන්ධ වුණු අයව අධිකරණයේ ඔවුන්ගෙන් පෙනී සිටින්නත් ඒ වගේම විශාල ජීවිත තර්ජනයක් තිබිලා ඒ සමාජ සාධාරණත්වයෙන් වැඩ කරන්නත් මට අවස්ථාව ලැබුණා. අත් වශයෙන්ම මම ගණනාවකගේ ජීවිතත් බේරගෙන තියෙනවා. එතනදීත් අපි දැක්කා මේ තියෙන මහා විනාශය. අපි ඊට පස්සේ දැක්කා 2009 වෙනකන් මහා යුද්ධයක් රටේ පැති දෙකක. අපි දැක්කේ යුද්ධ කොටසයිනේ. අපි දැකලා නැහැ සම්පූර්ණයෙන්. අපි දන්නේ අපේ පළාත් වලින් විශාල පිරිස් යුද්ධයට සම්බන්ධ වෙලා මරණයටපත් වෙලා එනවා. සමහර වෙලාවට ඒ ගෙවල් වලට ගියාම අපිට ගහන්න ගිය අවස්ථාවක් තියෙනවා. ඉතින් එහෙම කාල වලටත් අපි මුණ දුන්නා. ඉතින් ඒ අනුව අපි හොඳටම දන්නවා රටක ආර්ථික දියුණුව ඕනම රජයක පැවැත්මට අවශ්‍යයි. රටක් ආර්ථික වශයෙන් දියුණු වෙන්නේ නැත්නම් දියුණු වෙනවා කියලා පේන්නේ නැත්නම් තරුණ තරුණයන්ගේ බලාපොරොත්තු ඉටුුනේ නැත්නම් ප්‍රතිසංස්කරණ ක්‍රියාවලියක් එන්නේ නැත්නම් එතකොට අපිට තේරෙනවා අපේ අත්දැකීම් අනුව මේක දුවන්න බෑ කියලා. තේරුණා? ඒක තමයි මම එදා කිව්වේ. මම දැනගෙන හිටියේ නෑ මේ වගේ වැඩක් වෙයි කියලා. කෙසේ වෙතත් මේ තරුණ අසහනේ පටන් ගත්තේ ඔය දැන් ඉන්න කණ්ඩායමෙන් නෙමෙයි. ඔක ඇත්තටම ඉස්සර වෙලාම පටන් ගත්තේ මේ මැද පන්තියේ හුඟක් කලාවට අධ්‍යාපනය ලැබපු අපි කිව්වොත් ප්‍රොෆෙෂනල්ස්ලා කියලා තරුණ ඒ අයගෙන් පටන් ගත්තා. මම ඒක දැනගත්තේ අපේ දරුවන්ගේ. මොකද ඒගොල්ල හිතන විදිය තමයි සමාජයේ නිදහස තියෙන්න ඕනේ. ගෙදරින් ආදර්ශයක් ගන්න පුළුවන් දරුවෝ. නිදහස තියෙන්න ඕනේ. ඒ වගේම දේශපාලඥයාගේ ක්‍රියාවලීන් පිළිබඳ විමසන්න අයිතියක් තියෙන්න ඕනේ. වංචාව දූෂණය පිළිබඳ අදහස ඔවුන් ප්‍රතික්ෂේප කරනවා. මේ වගේ තරුණ අදහසක් තිබුණා. ඒක ආවේ ඉහළ තැනකින්. සාමාන්‍යයෙන් හොඳට කන්න බොන්න තිබුණු ළමයින්ගෙන් මේක ආවේ. එතනින් තමයි ගෝල් ෆේස් එක පටන් ගත්තේ. පසුව ඒක කොතනින් ව්‍යාප්තිය ගැන මම කියන්න දන්නේ නැහැ කොහොමද ව්‍යාප්තුනේ කියලා. නමුත් දැන් මට පේනවා දැනුත් යම් කණ්ඩායමක් දින 50 හිටපු කණ්ඩායමක් ඉන්නවනේ. කණ්ඩායම් ගණනාවක් ඉන්නවා. ඉතින් මේකෙන් පිළිමු වෙන ප්‍රධාන තර්කය මොකද්ද? අපේ දේශපාලන ක්‍රමයේ සමත් වෙලා නැහැ. මේ රටේ ආර්ථික දියුණුව ඇති කරන්න. අපේ දේශපාලන ක්‍රමයේ සමත් වෙලා නැහැ. ඒ තරුණ දරුවන්ගේ ජීවිතවල අනාගතය පිළිබඳ විශ්වාසයක් ඇති කරන්න. ඒ වගේම අපේ දේශපාලන ක්‍රමයේ සමත් වෙලා නැහැ. ප්‍රජාතන්ත්‍රවාදී වැඩපිළිවෙලකට රට ගමන් කරන්න. ඒ දේශපාලනයේ සමත් වෙලා නැහැ. අපේ රටේ පූර්ණ වෙනසක් ඇති කිරීම සඳහා වන අත්තිවාරමවත් දාන්න නැහැ කියලා ඒගොල්ලන්ගේ අදහසක් තියෙනවා. මම මේක එහෙමම පිළිගන්නේ නැහැ. අපේ ලංකාවේ පහුගිය අවුරුදු 70 ඇතුලේ අපි ලබාගත් ජයග්‍රහණ රාශියක් තියෙනවා. හැබැයි මම දන්නවා අපි කළ යුතු ප්‍රතිසංස්කරණ ගණනාවක් කරේ නැහැ කියලා. ඒ නිසානේ අද අපි මෙතන වැටලා ඉන්නේ. ඉතින් ඒ නිසා ඒ තරුණයන්ගේ අරගලය ඇතුලේ මට පේනවා හරි සාධාරණ අදහසක් තියෙනවා කියලා. ඒක ලබාගත යුතුයි. ලබාගෙන ප්‍රතිසංස්කරණ සමාජීය දේශපාලන අංශය ඇති කිරීමට අපි ක්‍රියා කරන්න ඕනේ. මතක තියාගන්න ලෝකයේ ඇති වුණු සෑම රටකම විප්ලව ඇති වෙලා තියෙන්නේ සමාජ ප්‍රගමනය වෙනුවෙන්. 16 වෙනි ලුවී රජතුමා රාජ්‍ය පාලනයේදී තමන්ගේම හිතවතුන් පිරිසකට පාලනය බාර දීලා ඇරිස්ටොක්‍රැට්ස්ලාට ඒගොල්ල තමන්ගේ ජනතාව පීඩනයට පත් කරනකොට පළවෙනි තර්කය ආවේ අපිට කන්න නැහැ කියලා. එතකොට නේද ප්‍රකාශයක් කරන්නේ මාරි ඇන්ටොනි ට්‍රෙජන් උඹලා පාන්න නැත්තම් කේක් කාපල්ලා කියලා. වර්සල්ස් මාලිගාවේ දොර ළඟට ගිය 300යි 400යි. හැබැයි අන්තිමට ඒක නායකත්වයන් රජුරුවන්වත් මරලා ඩැන්ටන් රොබස්පියර් තව ගණනාවගේ බෙලිත් කපලා අන්තිමට නෙපෝලියන් අධිරාජ්‍ය බවට පත්වීම දක්වා මේක වර්ධනය වුණා කියලා අපි අහලා තියෙනවා. ඉතින් ලෝකේ පුරාම ඒක එංගලන්තෙත් වුණා. ඔලිවර් ක්‍රොම්වෙල් යටතේ. ඔහු රජුරුවන් හිරාඩස්සියට අරන් ඔලිවර් ක්‍රොම්වෙල් එංගලන්තේ පාලනයක් කරගෙන ගියා. ඉතින් මේ නිසා ලෝකේ පුරාම තියෙන ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයන් නිර්මාණය වෙලා තියෙන අරගලයකින්. නැතුව නිර්මාණය වෙන්නේ නැහැ. මොකද කවුරුත්
හිතලා මතලා දෙන තරම් ඥානවන්තයෝ අපි ළඟ නැහැ. අපේ දේශපාලන දෙන්නේ අපේ දේශපාලනේ නැහැ. මේක තේරුම් ගන්න පුළුවන් අය නැහැ. ඒක හරි අවාසනාවක්. එම කීප දෙනෙක් ඇති. නමුත් බොහෝ දෙනෙකුට මේක තේරෙන්නේ නැහැ. බලය ලැබුණාට පස්සේ බලය තමන්ගේයි කියලා හිතන අවාසනාවන්ත සිතුවිලි සහිත උදවිය තමයි අපේ නායකයෝ වෙන්නේ. ඉතින් මේ ගැටලුව අපිට විසඳ ගන්න වෙන්නේ අරගලයක් කියන සාධාරණයෙන් එතනින්. ඒ නිසා ඒකෙන් අපි පාඩම් ඉගෙනගෙන මේ දේශපාලන ප්‍රතිසංස්කරණ සමාජ ප්‍රතිසංස්කරණ ඇති කිරීමට අපේ තියෙන උවමනාව ප්‍රකට කරන්න මේ පාලක පන්තියට අත්‍යවශ්‍යයෙන් අවශ්‍යයි. අපි මේ පාලක පන්තියට ඒ සඳහා බල කළ යුතුයි කියන තැන මම ඉන්නේ. මේ තර්කය ඊටාම වැදගත්. මේ අදහස ඊටාම වැදගත් වෙනවා. මොකද අද බොහෝ විට 225ටම තමයි බණින්නේ. ජනතාව 225ටම ඒ කියන කතා ඇත්තටම අහගෙන ඉන්න අමාරු තැනක අපහසු තැනක තමයි තියෙන්නේ. හැබැයි දේශපාලච්චින් මෙවැනි ඍජුව අදහස් ප්‍රකාශ කරමින් ඒ වෙනසට විශේෂයෙන්ම තරුණයින්ගේ සහ රටේ මේ බලාපොරොත්තු වෙන වෙනසට 100% අත උස්සන දේශපාලඥයන් ඉන්න. ඔවුන් කැමති තරුණ කණ්ඩායම් සහ විද්වතුන් උගතුන් එක්ක මේ ගමන යන්න. ප්‍රශ්න වෙලා තියෙන්නේ පෞල් පාලනයක් එක්ක එකතු වෙලා. Tamanගේ අර බඩගෝස්තරවාදී දේශපාලනය එක්ක එකතු වෙලා යන අතලොස්සක් නිසා අද රටේ දේශපාලනය මේ විතර වලපල්ලට යමින් තිබෙනවා. හැබැයි අපිට මේ රට කෙලින් කරන්න අවශ්‍යයි. සියලු දෙනා එකට එක් වෙන්නට අවශ්‍යයි. ඒ නිසායි අපි මේ සියලු පාර්ශවයන් එකට එකතු කරන්නට උත්සාහ කරන්නේ. වැරදි අඩුපාඩු ඍජු ලෙස අපි කියනවා. ඒ වැරදි හදාගත්තේ නැත්නම් අපිට හෙටක් නැති වේවි. අපි කතා කරමු. තව බොහෝ දේවල් තියෙනවා අපිට සාකච්ඡා කරන්න. එතුමගෙන් අහන්න. කෙටි විරාමයක් දැන්. සුලියෙන් අද සාකච්ඡාව අනුර ප්‍රදර්ශනය අපා මන්ත්‍රීවරයා සමගින්. අපි කතා කරමින් හිටියේ වත්මන් තත්වය මේ නිර්මාණය වෙන්න මොන වගේ කරුණු කාරණාද හේතුනේ කියන දේ පිළිබඳව අපිට දැන් කතා කරන්න තිබෙනවා තවත් කාරණා රැසක්. විශේෂයෙන්ම මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ එන්නේ කොහොමද කියන දේ පිළිබඳව අද මේ මොහොතේත් හැමෝම හිතමින් තමයි නිින්දට යන්නේ. තව ටික වෙලාවකින් නිින්දට ගියත් ඒ යන්නේත් කොහොමද හෙට දවසේ මම ජීවත් වෙන්නේ, මට කොහොමද හෙට දවසේ ගත කරන්න මගේ දරු පවුලට පුළුවන් වෙන්නේ කියන කාරණය පිළිබඳව පුදුමාකාර හැඟීමකින් ජනතාව පුදුමාකාර විදිහට හිතමින් තමයි නිින්දට යන්න වෙලා තියෙන්නේ. නිින්දෙන් ඇහැරලා දවසේ කාලය ගත කරන්නත් සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ ආර්ථික අර්බුදයටත් විසඳුම් අපි සෙවිය යුතුයි. ඒ ආර්ථික අර්බුදයේ විසඳුම් හොයනකොට අපිට අවශ්‍ය වෙනවා මේ වෙලාවේ නිර්මාණය වෙලා තියෙන දේශපාලන අර්බුදයට ඍජු පිළිතුරක්. ඒ නිසා අපි දේශපාලඥයින් සමග මේ ඍජු කතා බහට එළඹෙන්නේ කොහොමද අපි ආර්ථික අර්බුදය निराकरණය කරගන්නේ සහ දේශපාලනය කොහොමද ස්ථාවර මට්ටමකට ගෙනෙන්නේ කියන කාරණය. අනුපදේශනය අපා മന്ത്രിවරයා සමග සාකච්ඡාව සිදු කරද්දී ඔබතුමාගෙන් මම අහන්න කැමතියි. දැන් මේ ප්‍රශ්නෙට මම හිතනවා ඔබතුමාගෙන් ඍජු පිළිතුරක් ලැබෙවි කියලා. ඔබතුමාට ලැබෙන්නේ ඇමති ධූරයක්ද රාජ්‍ය ඇමති ධූරයක්ද? නෑ, මට ඇත්තටම අග්‍රාමාත්‍යතුමාගෙන් මට ආරාධනාවක් ලැබුණා. මට අමාත්‍ය ධූරයක් එක්කම මේ මුදල් විෂය සම්බන්ධ රාජ්‍ය අමාත්‍ය ධූරය කටයුතු කරන්න කියලා. ඉතින් මම මේ ඒක ඊටාම කාරුණිකව මම එපා කිව්වා. හේතුව මේ මට තාම හිතෙන්නේ නැහැ අපේ රටේ අපේ අදහස මොකක්ද තිබුණේ. දැන් මම ඇමතිකම් දරලා තියෙනවනේ ඕන තරම්. අමාත්‍ය ධූර පිළිබඳ මට එහෙම තණ්හාවක් නැහැ. දෙක, අමාත්‍ය ධූරයක් නොලැබුණා කියලා මට ජීවත් වෙන්න බැරි කමකුත් නැහැ. තුන, මට മന്ത്രി ධූරය නැතුව ජීවත් වෙන්න බැරි කමකුත් නැහැ. මම වෘත්තිකයෙක්. නමුත් මම කල්පනා කරුවා, අපි කල්පනා කරුවේ මේ වාගේ වෙලාවක ජාතික රජයක් හදන්න. ඒ ජාතික රජයක් අපි හදනකොට හැමෝම ඒ ජාතික රජයේ අමාත්‍ය මණ්ඩලයේ සිටිය යුතු කියලා මම කල්පනා කරා. මොකද හේතුව අද වෙනටට වඩා හුඟක් සාකච්ඡා අවශ්‍යයි. හුඟක් සාකච්ඡා අවශ්‍යයි. දැන් උදාහරණයක් කරේම නැහැ නේ නිසා සාකච්ඡා අපි කොතෙන්ද මේ ආර්ථිකයේ මේ අමාරු වැටලා අපි හાર્ඩ් ඩිෆෝල්ට් වෙච්ච රටන්නේ. පැහැදිලි. අපි කවදාවත් අපේ ජීවිතේ හાર્ඩ් ඩිෆෝල්ට් එකක් වෙලා නැහැ. හાર્ඩ් ඩිෆෝල්ට් එකක් කියන්නේ මට සත පහක්වත් ගෙවන්න බෑ කියලා කියන එකනේ. බංකොලොත් නේ අපි. ඔව්, බංකොලොත් මගේ ණය ගෙවන්න බෑ. එතකොට මට කවුරුවත් දෙන්නේ නැහනේ. එතකොට දෙන්නේ නැත්තම් මං හොයාගන්න එපයි. එතකොට මං කොහොමද හොයාගන්නේ කියන එක සාකච්ඡා කරන එක මහ ලොකු කතාවක්නේ. ඒ කතාව මේ 4-5 දිනකට කරන්න පුළුවන් වැඩක් නෙවෙයිනේ. ඉතින් මේ නිසා තමයි මං හිතුවේ එවැනි මුළු පාර්ලිමේන්තුවම එකතු වුණු දැවැන්ත වැඩපිළිවෙලකට අපි ආයුතුයි කියන තර්කය තමයි මං ඇත්තටම පසුපසට එන්න ප්‍රධාන හේතුව. එහෙම නැත්තම් බයකටවත් බැරිකමකටවත් වගකීම් ගන්න බැරිකමකටවත් මේ වෙලාවේ
මේක මේ රටේ තියෙන ප්‍රශ්නය අනුව නෑ. එහෙම නෙමෙයි. නමුත් මම කියන්නේ මම මේකට සහාය දෙනවා. මම අනික් අය වයි කතා කරන්නේ මේ රජයේ පවත්වන්න ප්‍රතිපත්ති වලට යන්න මම සහාය දෙනවා. ඒ වගේ මට තව වගකීමකුත් තියෙනනේ පාර්ලිමේන්තුවේ මුදල්කාරක සභාවේ සභාපතිවරට මම ඒ වැඩ කටයුතු හොඳටම කරනවා කියලා මම හිතාගත්තා. ඉතින් ඒක නිසා මම අදත් කියන්නේ අවශ්‍ය කරන මූලිකාංග සම්පූර්ණ නොවි ඇති වෙන රජයක තනතුරු බාර ගැනීමට මම අදහස් කරන්නේ නැහැ. يعني ඔබතුමා ඇමතිදවරු හෝ රාජ්‍ය මැතිවරයා බාර ගන්න නැහැ මේ පවතින තත්ත්වෙත්. නෑ නෑ නෑ. ඒක මම බොහොම විවෘතව අගමැතිතුමාට දන්ලා තියෙනවා. ඔබතුමා දැන් ගත්තොත් දැන් වර්තමානයේ හොඳද ඔබ පැහැදිලි ලෙසම කියනවා ඔබ වැනි දේශපාලඥයින් ඇත්තටම වෙන දේශපාලනඥයට ගරු කළ යුතුයි වර්තමානයේ. මොකද වර්තමානයේ මේ ඇමතිවරු සහ මේ ඡන්දයට අත උස්සන්න සල්ලි වලට මේ අය විකිනනවා කියලා තමයි බරපතල චෝදනාවක් එල්ල වෙන්නේ. ඇමති ධූරයක් හෝ එහෙම නැතිනම් Tamanගේ පිළට කණ්ඩායමක් එන්න ගන්න කෝටි ගණනින් මුදල් වැය කරනවා සහ කෝටි 10ක් කියන මුදලක් සඳහන් කළා රාජිත සේනාරත්න මන්ත්‍රීවරයා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔහුම ඒ ප්‍රකාශය කියලා ඔහුගේම පක්ෂයේ මන්ත්‍රීවරු දෙන්නෙක් මනුෂ්‍ය සහ හරින් දෙන්නම ඇමති ධූර ගත්තා. ඉතින් මනුෂ්‍ය නානක්කාර මහත්තයා ආපු වෙලාවෙත් මම ඇහුවා මේ සාකච්ඡාවේදීම කියා ගත්තද කියන කාරණේ. මොකද ඒ වගේ චෝදනා එල්ල වෙනවා. නම එවන් කාලෙක එවන් වකවානුවක ඔබ මේ බලාපොරොත්තු වෙන වෙනස රටේ සිදු නොකරන නිසා තාම නොවි තිබෙන නිසා ඔබ තනතුරු බාර ගන්න නැහැ කියන කාරණේ සඳහන් කරනවා. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. මේ ඉන්න කීප දෙනාම නේද මේ ඔලුගෙඩි ටික මාරු කර කර මේ වෙනස සිද්ධ කරන්නේ. හැබැයි රටේ ජනතාව බලාපොරොත්තු වෙන වෙනස മന്ത്രിතුමා සිද්ධ වෙනවද මේක හරහා? මේ ඉන්න අය නේද පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ගේ නැමතිවරුපත් වෙන්න වෙන කොහෙන්වත්පත් වෙන්න බෑ. ඒ කියන්නේ මැන්ඩේට් එකක් තියෙනවනේ. මැන්ඩේට් එක අවුරුදු 5යි. ජනාධිපතිවරයාට පුළුවන් 2කමාරක් ගියාම පාර්ලිමේන්තුව විසිරවන්න. ජනාධිපතිවරයාට මැන්ඩේට් එක අවුරුදු 5යි. හරිද? එතකොට අපි මොනවා කතා කරුවත් අපි යථාර්ථවාදී කතාව වෙනම මැන්ඩේට් එකක් ගේන්න නම් පාර්ලිමේන්තු මැතිවරණයක් තියන්න ඕනේ. මේ ඉන්න පාර්ලිමේන්තුවරු වැඩි පිරිසක් අත උස්සලා පාර්ලිමේන්තුව විසිරවා ගන්න ඕනේ. එහෙම නැත්නම් ලබන පෙබරවාරියේ පස්සේ ජනාධිපතිවරට හැකියාව ලැබෙන පාර්ලිමේන්තුව විසිරවන්න. හරිද? ජනාධිපතිවරයා ඉවත් වෙන නම් එතුමා ඉවත් වෙන්න තමන් කැමැත්තෙන්. එහෙම නැත්නම් පාර්ලිමේන්තුවේ දෝෂාභියෝගයක් ගෙනල්ලා 3/2ක මන්ත්‍රීවරු සංඛ්‍යාවකින් එක ජයග්‍රහණය කරලා ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරවරයෙක් යටතේ පරීක්ෂණයක් පවත්වලා ඒ පරීක්ෂණ වාර්තාව ආපුවාම මේක හරිද වැරදිද කියලා ඒ දෝෂාභියෝගයට හේතු තියෙන්න බෑ. එතකොට ඒ අනුව 3/2ක ඡන්දය. ඒක නිසා මේක ප්‍රොසෙස් එකක්නේ. මේක වෙන විදියකට කල්පනා කරන්න පටන් ගත්තොත් මේක කරන්න බෑ. ඒ නිසා ඔබ කියන තර්කයේ ගේන්න පුළුවන් ඊළඟ පාර්ලිමේන්තුව. නමුත් යම්කිසි විදිහකට ওই මැන්ඩේට් එක තියෙනකොට ওই ප්‍රොසෙස් එක ওই විදිහටම අනුගමනය කරද්දී බැරිකමක් තියනවාද යම්කිසි බුද්ධි මණ්ඩලයක් මේ ඇමතිවරු ඉන්නවා മന്ത്രിවරු ඉන්නවා නමුත් රටක ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක් සිදු නොකර යම්කිසි විදිහට බුද්ධි මණ්ඩලයක් ඒ බුද්ධි මණ්ඩලය තුළ උදාහරණයක් විදිහට කෘෂිකාර්මික පැත්තට ගත්තොත් ඒ සඳහා වන විද්වතුන් ඔවුන්ට ඇමතිවරු වෙන්න බෑ නමුත් විද්වතුන් පත් කරගෙන ඒ විද්වතුන්ගේ සහාය ලබා ගැනීම සඳහා වන විද්වත් මණ්ඩලයක් පත් කරගෙන ඔවුන්ගේ උපදෙස් දේශපාලන බලය අධිකාරිය පිළිගන්න බැරි ඒක තමයි අපි යෝජනා කරුවේ. අපි යෝජනා කරුවා. ඒ කියන්නේ මේ ජාතික රජයකදී ජාතික රජයේ අගමැතිවරයා තේරීමත් පක්ෂ නායකයෝට බාර දීලා ඊට පස්සේ සෑම අමාත්‍යාංශයකම මන්ත්‍රීවරු සහ උපදේශකයින් කණ්ඩායමක් කරහා මේක කළ යුතුයි කියලා අපි යෝජනා කරුවා. ඒක තමයි අපේ යෝජනාව. ඒක තමයි හොඳම ක්‍රමය. මම දැක්කේ පිළිබඳව ඊයේ පෙරේදා අග්‍රාමාත්‍යතුමා අදහසක් කියලා තිබුණා. රට ප්‍රජාතන්ත්‍රවාදී කරනවා නම් අපි මෙන්න මේ විදිහට වැඩ කරන්න ඕන කියලා. ඉතින් ඒව තමයි ප්‍රතිසංස්කරණ කියන්නේ. ඒවා පාර්ලිමේන්තුවක් ඒ වගේම ජනාධිපතිවරයෙක් ඉන්නවා නම් ජනාධිපතිවරයෙක් ඊළඟ සක්‍රීය පාර්ලිමේන්තුවක් බලතල සහිත පාර්ලිමේන්තුවක් සහ හුඟක් වෙලාවට අර ඔබ කියන දැන් ලෝකේ පුරාම එහෙමනේ. ලෝකේ පුරාම මේ උපදේශකයෝ මේ උද්ගත්තු ඇවිල්ලා පාර්ලිමේන්තුවට පත් වෙලා වැඩ කරන්නේ නැහැ. පාර්ලිමේන්තුවට පත් වෙන දේශපාලකින් උපදෙස් පතනවා. ඒ අංශවල ඉන්න විශේෂඥ. එහෙම තමයි ලෝකේ පුරා දුවන්නේ. ඇමරිකාවේ එහෙමනම් ඔක්කොම එන්න එපා. PhD කාර්යෝ එන්නේ නැහැ නේ. ඒකට හැබැයි ඒගොල්ලෝ මුළු ලෝකෙම ඉන්න උගතුන් අරගෙන ගිහිල්ලා ඒගොල්ලන්ගේ විශ්වවිද්‍යාලවල සෙනෙට් සභාවේ උපදේශකයෝ හැටියට තියාගන්නවා. ඉතින් ඒ නිසා ලෝකෙ පුරාම කරන තියෙන ක්‍රමය තමයි දේශපාලඥයාට පුරුවන් වෙන්න ඕන උපදේශකයන් උපදේශ ගන්න. ඒ දේශපාලකයා උපදේශකයන් උපදේශ හරියට ගත්තා නම් මේ රසායනික පොර නැතුව වගා කරන්න බෑ කියන එක ඒ උපදේශකයෝ කියනවනේ. එම කිව්වේ නෑනේ. ඉතින් නොකියුව නිසා ගිය කන්න ඉවරුණානේ. තාමත් පොර හොයාගන්නත් බෑනේ.
දැන් කණ්ඩ නැති වෙන එක කතා කරන්නේ ඕකනේ මූලික කාරණේ අපි හරියාකාරව යෙදවුම් මොනවද කියලා තේරුම් අරගෙන මේ යෙදවුම් යෙදෙව්වා නම් කන්නයක් පාළු වෙන්නෙත් නෑ අපිට මෙහෙම ආහාර ගැන කතා කරන්න ඕනෙත් නෑ හරිද දැන් ඊට එහා පැත්තේ දැන් තියෙන ප්‍රශ්නේ ගොවියට පෝරත් නෑ අනිකුත් අපි හිතමු පෝරක් තියෙන ඔක්කොම දැන් ඩීසලුත් නෑ හා ගන්නවත් ඉතින් ඒ නිසා එවැනි තත්ත්වයකනේ අද තියෙන්නේ ඒ නිසා අද කතා කරන්න ඕනේ වෙනම තලයක ඉඳලා මේක ගැන මම හිතන්නේ උපදේශකයෙකුට උපදෙස් දෙන්න බැරි තත්ත්වයක් තමයි දැන් තියෙන්නේ. දැන් තියෙන වෙනම කාරණාවක්. ඉතින් ඒ නිසා මේ පිළිබඳව මම හිතන්නේ පුළුල් සාකච්ඡාවකදීම හොඳම මම ඒ මුලින් ඉඳලම කිව්වේ. ඒ කියන්නේ අපේ රටේ ඉන්න සියලුම විද්වතුන් එක්ක දක්ෂයෝ එක්ක අපේ තරුණයින්ගේ අලුත් අදහස් එක්ක අලුත් වැඩපිළිවෙලක් ඉදිරිපත් කිරීමට කාලය වෙලා තියෙනවා. මොකද එහෙම නැත්නම් අපි ලොකු අමාරුවක් වටනවා කියන එකයි මට හිතෙන්නේ. ඔබ දශක 3කට වැඩි දේශපාලන අත්දැකීමක් තියෙන දේශපාලන දශක 3ක් නෑ අවුරුද්ද 28යි. විශේෂ දශක 3කට ආසන්නයි. ඒ පාර්ලිමේන්තු ජීවිත කාලය තුල. ඔබට විවිධ පාලන රටාවන් හමු වෙනවනේ. විවිධ නායකයෝ හමු වෙනවා. ඔබ හිතන විදිහට දැන් රට කොතනද තියෙන්නේ? දැන් රට තියෙන්නේ අපි කිසිම දවසක බලාපොරොත්තු නොවන දැනක. අද රට තියෙන්නේ ඊටාම බරපතල ආර්ථික අර්බුදයක්. කියන උදාහරණයක් වශයෙන් කිව්වොත් අපි දල වශයෙන් අපිට ණයත් ගෙවලා කැම ටික ගෙනල්ලා අනිකුත් දේවල් කරන්නත් දල වශයෙන් ඩොලර් බිලියන 2ක් විතර අපිට උපරිම වශයෙන් අවශ්‍යයි. මාසෙකට. ආම වශයෙන් මගේ ගාන සාමාන්‍යයෙන් කාලා බීලා ආයතන ටික පවත්වාගෙන ඉඳලා ඩීසල් ගහලා පෙට්‍රල් ගහලා රේමේ කරන්න ඒ ඩොලර් බිලියන 1.5ක් විතර ඕන. හරිද? නමුත් අවාසනාවකට අපිට ඩොලර් මිලියන 500ක්වත් හම්බෙන්නේ නැහැ දැන් මේ මාසෙකට. ඒක නෙමෙයි ඇත්ත කතාව. ආදායමක් නැහැ. ආදායමක් නැහැ. අපි එක පැත්තකින් අපිට ණය ගෙවන්නත් බෑ. අනිත් පැත්තකින් අපිට ඕන කරන දේවල් ගෙන්න ගන්නත් බෑ. මොකද අපි ඉම්පෝර්ට් කරන රටන්නේ අපි එක්ස්පෝර්ට් කරන රට නෙවෙයිනේ. අපි ආහාර ද්‍රව්‍ය ගෙන්නනවා. අපේ කර්මාන්ත වලට අවශ්‍ය අමුද්‍රව්‍ය ගෙන්නනවා. සම්පූර්ණයෙන්ම ඉන්ධන ගෙන්නනවා. ගෑස් ගෙන්නනවා. නිෂ්පාදන ආර්ථිකයක් නෙමෙයි අපේ ආර්ථිකය. අපේ රටේ ආර්ථිකය කවදාවත් නිෂ්පාදන ආර්ථිකයක් වෙලා තිබුණෙත් නැහැ. අපි එතෙන්ට උත්සාහ කරලත් නැහැ. උත්සාහ කරාට ලේසිත් නැහැ ලෝක ගෝලීය ආර්ථික රටාවත් එක්ක අපිට එතෙන්ට යන්න. අපි ඇත්තටම ඉම්පෝර්ට් කරන රටක්. ඉතින් ඉම්පෝර්ට් කරන එක කියන්නේ ආනයනය කරන රටක ආනයනය සඳහා අවශ්‍ය කරන මූලික සල්ලි ටික නැත්තම් මොනවද අපි ආනයනය කරන්නේ? එතකොට ආනයනය කරන්න බැරි වුණාම අපි සල්ලි නැති නිසා අපි හිර වෙලා අපිට තෙල් ටික ගේන්න වෙලාවට සල්ලි නැහැ. ඒකන්ද අපිට පොලිම් තියෙනවා. ගෑස් ටික ගේන්න සල්ලි නැහැ. ඒකන්ද සාමාන්‍ය කඩේකවත් අද කැම ටිකක් හොයාගන්න බෑ. ඊළඟට කෘෂිකර්මාන්තයට අවශ්‍ය යෙදවුම් ටික නැහැ අද. කෘමිනාශක නැහැ, වල්නාශක නැහැ. ඊළඟට අවශ්‍ය කරන පොහොර වර්ග නැහැ. නැත්තම් ඒවා අතිශය ගණන් ගිහිල්ලා. ඉතින් ඒ නිසා රටක ආර්ථිකය ඇකිලෙනවනේ මේ දවස්වල. තිබුණු තත්ත්වය මෙහෙම ඇකිලි යන කොච්චර දුරට ඇකිලෙයිද කියලා මම දන්නෙත් නැහැ. ඒකද මට ප්‍රෝවකතන කරන්න මගේ දැනුමකුත් නැහැ මේ හાર્ඩ් ඩිෆෝල්ට් එකක් ගේ රටකට කොහොමද බේරෙන්නේ කියලා. හරිද? එතකොට මේකට IMF එක උදව් කළා කියලා බේරෙන්නෙත් නැහැ. ඒ නිසා කවුරු හරි අපිට රටවල් ගණනාවක් අපිට මේ ආර්ථික අමාරුවෙන් දැන් මේ මාස 2-3 හරි අපි අදගෙන ගියේ ඉන්දියාව හන්දනේ. ඉන්දියාව අපිට විශාල මුදල් ප්‍රමාණයක් දුන්නා. මම නේකට ස්තුතිවන්ත වෙනවා. මොකද එහෙම නූනනම් අපි ලොකු අමාරු කරන මේ අද මං හිතන්නේ අවසාන ඩීසල් තෝගේ ලංකාවට මේ ඔක්කොම ඉන්දියානු ණය කරන ණයට තමයි. ණයට හරි දුන්නානේ. එතකොට ඒ ඉන්දියාව නිසා මෙතෙක් දුර ආවේ. ඊළඟ දුර යන්නේ කායිකද? ඉතින් ඒ නිසා මේක හරිම අමාරු කාලයක්. ඉතින් මේක අමාරු කාලයේ ගෙනියන විදිය ගැන හිතනකොට මට ටිකක් බයත් හිතෙනවා. මිනිස් මහජනයාට සම්පූර්ණ කතාව කියන්නත් බෑ නොකියත් බෑ ඒ වගේම මේක ගැන කියා ඉඳලා තේරුමකුත් නැහැ. දැන් උදාහරණයක් වශයෙන් දැන් අපිට ඩීසල් ප්‍රමාණය සමහර දවස්වල ඩීසල් තියෙනවා පෙට්‍රල්. දැන් පෙට්‍රල් මේ දවස්වල තියෙනවා ඩීසල් නැහැ. එතකොට දැන් මේක කළමනාකරණය කරගන්න එපා. කොහොමද අපි මේක කළමනාකරණය කරන්නේ? කොයි සෙක්ටර් එකද? ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් අපිට අනිවාර්යයෙන්ම සමහර අංශ තෝරගන්නවා අනිවාර්යෙන් දෙන්න. දැන් උදාහරණයක් වශයෙන් කර්මාන්ත අංශෙට දෙන්නම වෙනවා. මොකද අපේ මුළු අපනයන ශාස්ත්‍රයේම ඇඳලා තියෙන ඒ උඩ. ඊළඟට අපේ කෘෂි කර්මාන්තයේ තියෙන දැන් ඔය යෙදවුම් දැන් කුකුල්ලු හදන එක මේ මොනවාද අර කුඩා ගොවිපළවල් වල චික්ස්ලා හදනවා. ඒ කියන්නේ පොඩි පැටව. ඒ හදන තැන් වලට අනිවාර්යෙන් ඩීසල් අවශ්‍යයි. හරිද? ඒ වගේ අත්‍යවශ්‍ය අංශ කෘෂි කර්මාන්තයට අවශ්‍යයි. මේවා ට්‍රාන්ස්පෝර්ට් අවශ්‍යයි.
එතකොට මම හිතන්නේ මහජනයා වාහනවල යන එකට ඩීසල් පෙට්‍රල් දෙනවට වඩා අර අංශයට ප්‍රමුඛත්වයක් දෙන්න ඕන කියලායි මගේ තර්කය. නිසා එක්තරා විදිහේ ඒ ප්‍රමුඛත්වය අපි ඒගොල්ලන්ට දුන්නොත් විතරයි ඒගොල්ලන් මේ නිෂ්පාදනය නොකඩී නොනැසී පවත්වාගෙන යන්නේ. එහෙම නැත්නම් ඒවත් කඩා වැටිලා වාහන දුවන්නත් බැරි වුණොත් එම රට ඇතුලේ විශාල කැළඹීමක් ඇති වෙනවා. ඒ නිසා තෝරාගත්ත ශේෂ්ත්‍රවලට යම් කිසි ආකාරයක ප්‍රමුඛතාවයක් ලබා දෙන වැඩපිළිවෙලක් දැන්වත් ක්‍රියාත්මක කරන්න ඕන කියන එක තමයි මගේ අදහස. ඇමතුමා දැන් ඇමතුමා කියලාමයි කියවෙන්නේ ඔබතුමාට. මොකද ඔබතුමා අපේ ජනමාධ්‍ය ඇමතුමාලා හිටපු හින්දා කාලයක්. හොඳයි. මට ඊළඟට තියෙන ගැටලුව තමයි දැන් අපේ ගෙවල් වල අපි ගම්මුකෝ දැන් පෞද්ගලිකව මගේ ගෙදර ගත්තොත් ඔබතුමාගේ ගෙදර ගත්තත් එහෙම නැත්නම් අපි ගත්තොත් පෙට්ටි කඩයක් ගත්තත් තමන්ගේ ආර්ථිකය හසුරුව ගන්න ක්‍රමවේදයක් තියෙනවනේ. දැන් මේ මාසේ ජීවත් වෙන්නේ සල්ලි කීයද මගේ අතේ තියෙන්නේ මගේ පොකට් එකේ තියෙන්නේ කීයද කියලා මම බලනවා. එතකොට මම කොහොමද වියදම් කරන්න කියලා යම්කිසි වැඩපිළිවෙලක් සකස් කරනවා. ඔබතුමත් එහෙමයි. දැන් පෙට්ටි කඩයක් කරගෙන යන මිනිස්සුත් ඒ විදිහට තමයි. තමන්ගේ අතේ කීයක් තියෙනවද? තමන්ගේ බැංකුවේ කීයක් තියෙනවද? කීයක් ගෙවන්න ඕනද? ණය තුරුස් කොහොමද ගෙවන්නේ කියලා යම්කිසි ප්ලෑන් එකක් තියෙනවා. මේ රට මෙච්චරටම මේ හાર્ඩ් ඩිෆෝල්ට් එකකට වැටෙන්නට තරම් බංකොලොත් තැනකට වැටෙන්නට තරම් අපේ දේශපාලකයන් බලාගෙන හිටියේ දැක්කේ නැද්ද? මොකද්ද උනේ? මේක හිතලා කරපු දෙයක්ද එහෙම? නෑ අත් වශයෙන්ම දැන් මේකේ ප්‍රධාන වගකීම දේශපාලඥයෝ බාර ගන්න කියන විෂය බාරව හිටපු අය බාර ගන්න ඕනේ වාගෙම කොටසක් ඉන්නවා මේ ගැන කතා නොකරන. ඒ කියන්නේ දැන් රජෙන් දැන් උදාහරණ මහ බැංකුව අධිපතිවරයා. මහ බැංකුව අධිපතිවරයාට හැම දවසකම රෑ 7 වෙනකොට ලංකාවේ තියෙන විදේශ විනිමය ප්‍රමාණය ඔහුගේ ඩෙස්ක් එකට එනවා. මම දන්නේ නැහැ. ඊළඟට උට සහාය වෙන්න ඉන්න මුදල් මණ්ඩලයක්. මේ මුදල් මණ්ඩලය සාකච්ඡා කරලා ඉන්නේ ප්‍රවීණ ආර්ථික විද්‍යාඥයෝ. ඒ ආර්ථික විද්‍යාඥයෝ ප්‍රවීණව කතා කරලා ඉවරලා මෙන්න මේ දවසේ මෙන්න මේ විදිහට මේ මුදල් සංසරණයේදී අපේ රුපියල ඉහළ පහළ විය යුතුයි කියලා වුන් කියනවා. පුරෝගතනය. මෙන්න මේ දවස් වෙනකොට අපේ මේ ඉන්ට්‍රෙස්ට් රේට් එක මෙන්න මේ විදිහට ඉහළ පහළ විය යුතුයි කියලා වුන් කියනවා. ඔවුන් කියනවා මෙන්න මේ ණය ගෙවීම සඳහා මෙන්න මෙහෙම අන්තර්ජාතික වශයෙන් ණය මුදලක් අපි ලබාගත යුතුයි. රට ඇතුළට මේ බැංකු වලින් කරන ගනුදෙනු වලින් මෙන්න මෙහෙම සීමාවන් පැනවෙන්න ඕන කියලා කලින් කියන්න බෑ. ඒකට පර්යේෂණාංශකුත් තියෙනවා මහ බැංකුවේ. මුදල් අංශ පර්යේෂණාංශ සේරම තියෙනවා. කොහොම ඉන්නේ එකේ තරඟ විභාගයෙන් එන ආර්ථික විද්‍යාඥයෝ. මටත් තියෙන තර්කේ තමයි මගේ විසඳ ගන්න බැරි කතාව. දැන් අපි මේක හොයනවා මේ 8 වෙනිදා අපි ඕගොල්ලන්ට කොට වෙන්න කිව්වා. මේක පුරෝකතනය කරගන්න බැරි වුණේ ඇයි කියලා. දැන් උදාහරණයක් වශයෙන් ඩොලර් බිලියන 7.9ක් 2019 අවසාන වෙනකොට කොවිඩ් එන්න පෙර අපේ මහ බැංකුව සතුව තිබුණා. හරි බිලියන 7 අවුරුද්දකට සාමාන්‍යයෙන් බිලියන එතන ඉඳලා 2025 වෙනකන් බිලියන 5 ඉඳලා 6 දක්වා ණය ගෙවීමකුත් අපිට තිබුණා. කරන්නත් තිබුණා. ඒතර අපි ඒ අවස්ථාව වෙනකොට තිබුණු දෙයක් තමයි අපේ 2019 මේක ගන්නවා W.D. ලක්ෂ්මන් මහත්මයා. W.D. ලක්ෂ්මන් මහත්තයාත් ආර්ථිකය නොදන්න කෙනෙක් නෙමෙයි. මහාචාර්යවරයෙක් කොළඹ විශ්වවිද්‍යාලේ. එතකොට ඒ වෙනකොට අපිට කොවිඩ් එනවා. රට වහනවා. මෙන්න මෙතනදී ටික අපේ අර ජාත්‍යන්තර ආයතන තියෙනවානේ Moody'sලා රේමේ කියලා. Fitch ratings කරන අය. ඒගොල්ලෝ අපි අඩුවට පල්ලෙහාට දානවා. පල්ලෙහාට දානකොට අපි මොකද්ද කරුවේ? අපි ප්‍රවෘත්ති නිවේදන නිකුත් කරුවා මේ අපි එක තරහට මේ කරන්නේ කියලා. පැහැදිලි ලෙස. කිව්වනේ. එතකොට ආර්ථික විද්‍යාඥයෙක් එහෙම කියනවද? මහ බැංකුව අධිපතිවරු එහෙම කතා කරනවද? මහ බැංකුව අධිපතිවරු දේශපාලකයෝ නෙවෙයි. හරිද? ඒක දේශපාලකයෝ පාර්ලිමේන්තුවේ කිව්වා. ඊට පස්සේ මහ බැංකුව අධිපතිවරයෙක් කිව්වා දැන් සාමාන්‍ය මිනිහා මොනවද දන්නේ මේ ලංකාවේ මුළු මනින්ම ආර්ථිකය මෙහෙවන්නේ මුදල් ඇමතිවරයාත් කැබිනට් මණ්ඩලයත් සහ මහ බැංකුව සහ මුදල් අමාත්‍යාංශ ලේකම්වරයා මේ වෙන කවුරුවත් මෙහෙවන්නේ නැහැ. පාර්ලිමේන්තුවට එන්නේ බදු වැඩි කිරීමක් බදු අඩු කිරීමක තියෙන තොරතුරු විතරයි. අපි අඩු ගානේ පාර්ලිමේන්තුවක්වත් අපි අයවැයෙන් ඉදිරිපත් කරන ණය ප්‍රමාණය මෙන්න මෙච්චරයි කියනකම් අපි ඒක දන්නෙත් නැහැ. අජිත් නිවාර් කබ්‍රාල් වැනි දේශපාලඥයින් මහ බැංකුව අධිපති වීම මේකට හේතුවක් කියලා ඔබ හිතන්නේ? ඔහුත් ගත්තේ සියල්ල අවසන් වුණාට පස්සේ. ඒ ගිය පුද්ගලයාත් හරියට වැඩ ඔහු දේශපාලකෙකුට වඩා අන්ත දේශපාලකෙක් වුණානේ. ඒ වෙලාවේ මගේ තර්කයක් තිබුණා. මම ඇත්තටම අජිත් නිවාර් කබ්‍රාල් මැතිතුමාට පාර්ලිමේන්තුවෙන් යන්න එපා කිව්වා. මං කෝ යන්න එපා. මං එහෙම කිව්වේ ඒ නිලය සඳහා ඔහු
පාර්ලිමේන්තුවට ඇමතිවරයෙක් ඉන්නේ. ඒ නිලය සඳහා වුණ නොයා යුතුයි කියලා මම හිතේ තිබුණ මගේ අදහස. මට හෙට කිව්වොත් පාර්ලිමේන්තුවෙන් අස්සලා මේ ඇපැල් උසාවියේ හරි ශ්‍රේෂ්ඨාධිකාරී විනිශ්චයකාරවරයෙක් වෙන්න කියලා මං ගන්නවද? මට දුන්නත් මං ඒකට සුසු නැහැ. මොකද මං යම්කිසි මට ඇහැට පේන කන්නඩි දාගත්ත කෙනෙක් මං. හරිද? නිල් පාට කන්නඩි යන්නේ මගේ ඇඟේ ඇහි තියෙන හැම වෙලාවෙම. මට ඒක කරන්න බෑ. ඉතින් ඒ වගේ මං කිව්වා ඒ නිසා ඒ ගිය උදවියත් කරේ මොකද්ද? සම්පූර්ණයෙන්ම විනාශකාරී එක තැනකදී ඩොලර් එක අල්ලගෙන හිටියා 230ට අල්ල රටේ තියෙන සියලුම ඩොලර් ඇද්දා. මේ දාලා ඉවරලා ඒවා ටික නැති කරලා එකපාරට ඒක අතහැරලා මිනිහත් ගියා. මාර වැඩන්නේ. එයාත් ගියා. රටම බංකොලොත් කරලා එහෙම කරලා යන්න පුළුවන් ද බැහැනේ යන්න කරලා ගියත් කමන්නේ මමත් ඒක තමයි කියන්නේ මේ වගකීම කවුද දරන්නේ? මේක ජනාධිපතිතුමා දරනවද? අගමැතිතුමා දරනවද? හිටපු මුදල් ඇමතිතුමා දරනවද? ඒ වගේම හිටපු මහ බැංකු අධිපතිවරු දරනවද? භාණ්ඩාගාර ලේකම්වරයා දරනවද? ජනාධිපති ලේකම්වරයා දරනවද? දරපු කෙනෙකුත් නැහැ, දරන කෙනෙකුත් නැහැ. දැන් ආයේ මොනවදෝ මනක් කියාගෙන යනවා. ඒක තමයි මිනිසුන්ට තරහ. මේ වගකීම ගන්න එපා. වෙන රටවල් නම් ඒ වගකීම ගත්ත පුද්ගලයා අයින් වෙනවා. දේශපාලනේ. අයින් වෙලා යනවා. මතක තියාගන්න ජේ.ආර්. ජයවර්ධන මහතා 1954 මුදල් ඇමතිවරයා. ඔහු හාල් සේරුවක මිල වැඩි කර 725ක්. මේකට විශාල හර්තාලයක් ආවා. ජේ.ආර්. ජයවර්ධන ඉල්ලාස් වුණා. ඒ වගේම මම දන්නවා තවත් මුදල් ඇමතිවරයෙක් ෆීලික්ස් ඩයස් බණ්ඩාරනායකත් ඔය වගේ ප්‍රශ්නයක් ඇවිල්ලා ඉල්ලාස් වුණා. හරිද? ඉතින් දැන් ලංකාවේ තියෙන අමුතුම කතාවනේ වක්කීම් හරිය අපි කෙරුවා වගේ. දැන් ඒක හන්ද මේ මුළු කරත්තෙම දැන් අපේ 225ට පැටවිලා තියෙනවා. 225ම අස් වෙන්න ඕනේ. හැබැයි වක්කීම ගත්ත මිනිහා නොදන්න මිනිහා වගේ මීයක් වගේ මීයෝ වගේ ඉන්නවා. ඔබතුමා නීතිඥවරයෙක් නිසා ඔබතුමා නීතිඥවරයෙක් ඔබතුමාගේ වෘත්තිය නීති වෘත්තිය. දැන් මේ 21 22 23 25 ගේනව නෙවෙයි. මේ ඔබතුමාලා වගේ උගතුන් නැවිලා මේ නීතිය පිළිබඳව දන්න නිසා අපිට බැරිද ක්‍රමවේදයක් මේ රට තුල ස්ථාපිත කරන්න? ජනාධිපතිවරයා හෝ වෙන්න පුළුවන්, ඇමතිවරු වෙන්න පුළුවන්. මේ නිලතල දරන අය මේ ගන්න වැරදි තීරණ වලට අධිකරණයකට අරගෙන ගිහිල්ලා ඔවුන්ට නීතිය උපරිම දඬුවම් ලබා දෙන්න පුළුවන් මට්ටමකට මේ නීති හදන්න බැරිද? නෑ නීති තියෙනවා ලංකාවේ. නීති තියෙනවා ඒක ක්‍රියාත්මක වෙන්න ඕනේ. දැන් මුදල් මොනිටරි ඇක්ට් එකේ තියෙනවා. ලංකාවේ තියෙන මේ මහ බැංකුව අධිපතිවරයා තමන් ගන්න ක්‍රියාමාර්ග ගැන මේ වග කියන්න ඕනේ කියලා. අද ඉතින් කවුරුත් යන්නේ නැහැ. ඒක තමයි මම අහන්නේ. ඉතින් ඒ වගකීම දැන් හොයන්න එපයි. දැන් ඔක්කොම කරන්නේ මේ තිත්ත කසාය බීපුවාගේ හැංගිලා ඉන්න එකනේ. දැන් අපි ඒක හොයන්න ඕනේ. කොහොමද මේකුනේ? ඒ සඳහා තමයි පාර්ලිමේන්තු කාර්ක සභාව තියෙන්නේ. ඒකට තමයි අපි දැන් ලෑස්ති වෙන්නේ. අපි මං හිතන්නේ කෝප් කාර්ක සභාව ඉල්ලුවා පාර්ලිමේන්තු තේරීම් කාර්ක සභාවුත්. එතකොට කවුද මේ වැරද්ද කළේ? ඒ කියන්නේ අඩු ගණනේ මේක කලින් රතු ෆ්ලෑග් එකක් දාලා දන්නන්නවත් කෙනෙක් හිටියේ නැද්ද කියලානේ ප්‍රශ්නේ තියෙන්නේ. අපි හිතමු දේශපාලඥයෝ මුකුත්ම දන්නේ නැති අය කියලා. අපි හිතමු ඒ අය තොරතුරු කරුණු දන්නේ නැහැ. නිලධාරි දැනුමකුත් නැහැ. මුදල් ලංසේ දැනුමකුත් නැහැ කියලා අපි උපකල්පනය කරමුකෝ. ඒක පොඩි ඇත්තකුත් තියෙනවනේ. නමුත් මේ අය තමන්ගේ විෂය පිළිබඳ කෙලපැමිණිය අය. මහාචාර්යවරු එහෙම නැත්නම් ආචාර්යවරු අරේ මේනේ. එතකොට ඒගොල්ලන් මේක දැනගෙන හිටියේ නැද්ද? ඒගොල්ලෝ තමන්ගේ ස්වාමිවරුන්ට මේක කිව්වේ නැද්ද? කිව්වනම් ස්වාමිවරු අහුම්කම් දුන්නේ නැද්ද? එහෙමනම් මේ වගකීම ගන්නෙ කවුද? ගත්ත කෙනා මේක අපි ඔක්කොම මේක තලිය වාගේ ගා ගන්නද? සිවිසිමාම ගා ගන්න එපා දැන් මේක. කොටස දැන් අපෙත් ගන්නවද? ඒ නිසා පළමුව මේක අපි බාර ගන්න ඉස්සෙල්ලා මේ ක්‍රියාමාර්ගගත උදවියගේ ඇත්ත කතාවම අපි හොයාගන්න ඕනේ. හොයාගෙන ඒක ජනතාව ඉදිරියේ කියන්න මෙන්න මේ අය කියලා. එතකොට ඒගොල්ලන්ට උත්තර දෙන්න සිද්ධ වෙනවා. වෙන රටක නම් ඒ නිලධාරි උත්තර දෙනවා. හැබැයි අපේ රටේ මන්දිතුමා එහෙම කල්චර් එකක් නැහැ අපි. ඔව් ඔබතුමා හිතෙන්නේ නැද්ද ජම්පර් එක දෙතුන් දෙනෙකුට අන්දනකම් මම කතා කරන්නේ කිරේ දාන එක කතාවක් නෙමෙයි. හැබැයි මෙච්චර අපරාධ කරලා ඉන්නවා කියන එක පේනවනේ. යම් කිසි තීන්දුවක් නොගත්ත එක ගැන පිළිබඳ තර්කයක් නෙමෙයි කතා කරන්නේ. එතකොට මම කවුරුත් ඉරේ දාන්න කතා මම කවදාවත් එහෙම කියන්නේ නැහැ නේ. මට එහෙම අවශ්‍ය නැහැ. මම කියන්නේ ඒක කරන්නේ අධිකරණයකින්. මට කරන්න බෑ ඒක. මට යෝජනා කරන්නත් බෑනේ ඒක. මම කතා කරන්නේ වෙන රටක නම් යම් සිද්ධියක් වුණා නම් ඒ රජයන් ඉල්ලාස් වෙනවා. විෂය භාරය ඉවත් වෙනවා. නීතිය ක්‍රියාත්මක කරන ඊට පස්සේ නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ දැන් මේක වෙලා තියෙන නීතිය ක්‍රියාත්මක කරන්නවත් යන්නේ නැහනේ. ඉන්නවනේ. හොයන්නත් බෑනේ. දන්නේ නැහැ වගේ ගෙදරටලා ඉන්නේ. ඒක නෙමෙයි තර්කයේ. ඒ නිසා මේක
බරපතල තත්ත්වයක්. මේ ආර්ථිකයේ පසුබැස්ම තේරුම් ගත යුතු වුණේ 2019 දී. මම දන්නවා පාර්ලිමේන්තුවේදීත් මේ ආර්ථික විද්‍යාව පිළිබඳ විශේෂඥයෝ නිතරම කියපු දෙයක් තමයි IMF එකට යා යුතුයි කියලා. ඔබ දන්නවා මහා බැංකුව අධිපතිවරයාත් මුදල් අමාත්‍යවරයාත් එවකට හිටපු සියලු දෙනාත් මහා උද්දච්ච ප්‍රතික්ෂේප කරුවා IMF එකට යන්නේ. ඒ කියන්නේ එදා ගියා නම් අපිට මේ ප්‍රශ්නේ ඉන්නේ නැහනේ. එතකොට එහෙමනම් අපිට මුදල් ටිකක් හම්බෙලා මේ ගෙවීමුත් කරගෙන අපිට යම් තරමක් දුරකට යන්න තිබුණා. එහෙම කලේ නැහැ උද්දච්ච ලෙස. මම දැනගන්න කැමතියි ඇයි මේ උද්දච්චකම මොකද්ද මේ තිබුණු ප්‍රශ්නේ? IMF එකට යන්න කිව්වම මේ ගැරන්ටි භූමි තෙල් ගෑවගේ දැඟලුවේ මොකද? හරිද? කොමිස් එක ලැබෙන්නේ නැති නිසාද IMF වගේ තැනකට ගියාම ආධාර මුදල් ලබා ගන්න? මම හිතන්නේ IMF එකට යන්න පුළුවන්කමක් තිබුණා එක පැත්තකින් ටැක්ස් අයින් කරලා කිසිම හේතුවක් නැතුව. හරිද? ටැක්ස් සීනි බදු වංචාව වගේ දේවල් නේද? සීනි බදු වලට වඩා ටැක්ස් එක අයින් කෙරුවා. ඊට පස්සේ මුදල් print කරන්න ගත්තා අසීමිත ලෙස. ඉතින් එහෙම තියාගෙන IMF එකට මොනව කතා කරන්නද? නියම වෙලාවෙ තමන් ගියෙත් නැහැ. ඉතින් අන්තිම මොහොතේ ගිහිල්ලා ඉතින් ඒගොල්ලෝ ගෙදර ගියාට පස්සේ අනික් අයනේ ගියේ. තත්ත්වය බරපතලයි. මේ කරුණු කාරණා දැන් තමයි එළි වෙමින් තියෙන්නේ. මොකද මෙවැනි දේශපාලඥයින්ට ඇතැම් විට කතා කරන්න අවස්ථාව ලැබුණේ නැහැ සහ අවස්ථාවක් නිසිලෙස දුන්නෙත් නැහැ. හැබැයි එතුමන්ලා කතා කරන්න ලෑස්ති. කතා කරලා මේ තියෙන අර්බුදකාරී තත්ත්වය එදා කියන්නට උත්සාහ කළත් ඒ ඇහුවේ නැති බව අද හොඳටම පේනවා, හොඳටම තේරෙනවා. නමුත් අද අපිට මේ සියල්ලම රට හමු ඉදිරිපත් කරන්න හැකියාව තියෙනවා. මේ සියල්ල අපි සොයා බැලිය යුතුයි, විමසා බැලිය යුතුයි. වැරදිකරුවන්ට නිසි දඬුවම් අනිවාර්යෙන් ලැබිය යුතුයි කියන කාරණෙත් අපි සිහිපත් කරනවා. තව කතා කරන්න බොහෝ දේවල් තියෙනවා, විශේෂයෙන්ම මේ පබ්ලික් ෆයිනෑන්ස් එක පිළිබඳව අපි මේ කාරණා මතුවුණු නිසා පහුගිය දිනවල ඉතාම ආందోලනාත්මක තොරතුරු රසක් හෙළිවුණු තැනක් තමයි පබ්ලික් ෆයිනෑන්ස් එක. අපි මේ පිළිබඳව කතා කරමු, සාකච්ඡා කරමු. කෙටි විරාමයක් යලිත්. හොඳයි, ඔබ යලිත් සුලිය සමගින්. අපි අද කතා කරමින් ඉන්නේ අනුර ප්‍රදේශ න්‍යාපා මන්ත්‍රීවරයා සමගින්. අපි විරාමයට පෙර ඔබට කිව්වා අපි කතා කරන්නට සූදානම් තවත් ඉතාම වැදගත් මාතෘකාවක්. මේ දවස්වල වැඩි වශයෙන්ම කතා කරන්නේ රජයේ මුදල් ගනුදෙනු පිළිබඳව, විශේෂයෙන්ම ජනතාව නගන ප්‍රබල චෝදනාවක්. කෝ අපේ සල්ලි වලට මොකද වෙලා තියෙන්නේ? ජනතාව කියන්නේ දැන් බදු ගහනවා ඉවරයක් නැහැ. ඒ වගේම තමයි ණය ගන්නවා ඉවරයක් නැහැ. ණය අරගෙන ඒ ණය ටික ගෙවා ගන්නත් බැරි වෙලා දැන් ලක්ෂ ගණනක ණයකාරයෙක්, ලක්ෂ 9ක 10ක විතර ණයකාරයෙක් අපි හැමෝම ඉපදෙන ඉන්න දරුවත් ලක්ෂ 9කට එහා ගියපු ණයකාරයෙක්. ඉතින් රටවල් වලින් ණය අර ගන්නවා, ඒ වගේම රටේ බදු ගහනවා. එතකොට කෝ සල්ලි නැහැ. හැබැයි රටේ සල්ලි නැහැ, රජයටත් සල්ලි නැහැ. මොකද වෙලා තියෙන්නේ? මේ ගැන වැඩි වශයෙන්ම දැනගන්න පුළුවන් කෙනෙක් තමයි අපිත් එක්ක ආදී එකතු වෙන්නේ. රජයේ මුදල් පිළිබඳ කාරක සභාවේ සභාපතිතුමන් ඔබ වර්තමානයේ එල්ලවෙන ප්‍රබල චෝදනාවක් ගැන මන්ත්‍රීතුමා මම මේ සඳහන් කළේ. ඔබතුමන් දැන් රජයේ මුදල් කාරක සභාවේ සභාපතිවරයා විදිහට රජයේ මුදල් වැයවීම සම්බන්ධයෙන්, රජයේ මුදල් වියදම් කිරීම සම්බන්ධයෙන් පැහැදිලි දර්ශනයක් තිබෙනවාද? ඔබතුමන් මේ පිළිබඳ වර්තමානයේ සොයා බැලීමක් කරලා තියෙනවද? නෑ, මාව පත්තුනේ 2020 ඉඳලානේ. ඔව්. ඇත්තටම 2020 වෙනකොට අපේ රටේ ආර්ථිකය ඔබ දන්න හුඟක් පසුපසට ගිහිල්ලා තිබුණා. වසංගතයත්. ඔව්, වසංගතෙත් එක්ක ඇත්තටම අපිට ඕන කරන මුදල් ප්‍රමාණය බදු වශයෙන් අය කරගන්න බැරුණ. එක පැත්තකින් බදු කපලා දාලා තිබුණා. ඒ කැපීම නිසා සාමාන්‍යයෙන් අවුරුද්දකට රුපියල් බිලියන 600ක් විතර අපිට අහිමි වුණා. ඊට පස්සේ අපිට ලැබෙන ආදායම අඩු වුණාම අපි කරේ මුදල් අච්චු ගැහුවා. අපි දැන් ට්‍රිලියන 2ක් විතර අච්චු ගහලා තියෙනවා. 3ක් විතර අච්චු කියලා තියෙනවා. අපි ඊයේ පෙරේදා අවසර දුන්නා තව ට්‍රිලියනයක් අච්චු ගන්න. ඒ කියන්නේ රටේ අලුතෙන් අච්චු ගන්න ණය ගන්න කියලා දුන්නේ. ණය ගන්නකොට සමහර ප්‍රමාණයක් ණය ගන්නවා, සමහර ප්‍රමාණයක් අච්චු ගන්නවා. ඉතින් ඒ අනුව මේක තියෙන්නේ ඇත්තටම අපි අරගන්නකොට ලංකාවේ ආර්ථිකය එහෙම හොඳ මට්ටමක තිබුණේ නැහැ. 20 21 22 කියන්නේ හැම වෙලාවෙම 20 මං හිතන්නේ අපි ඍණ ආර්ථිකයකට ගියා. 21 යම් ප්‍රමාණයක ධනාත්මක භාවයක් තිබුණත් ඒත් ඒක ප්‍රමාණාත්මක නැහැ. දැන් අපි 22 ඉන්නේ ඊට අතර නරක තැනක. ඉතින් ඒ නිසා තාම අපි දන්නම් මේ පිළිබඳව අපි විවිධ විශේෂඥයින් උපදෙස් අරගෙන තමයි අපේ වාර්තා හදලා දුන්නේ. දීර්ඝ සාකච්ඡා කරලා. ඉතින් අපි කියපු හුඟක් දේවල් වල සත්‍යතාවය අද දකින්න තියෙනවා. ඉතින් ඒ නිසා අපිට තියෙන මූලික කාරණේ අයවැයකට පෙර අයවැය සම්බන්ධයෙන් කරුණු පාර්ලිමේන්තුවට වාර්තා කරන එකක්. ඊට පස්සේ විශේෂයෙන්ම මුදල් පිළිබඳ බදු වැඩි කිරීම අඩු කිරීම වලදී සඳහා ආණ්ඩුවට
අනුමැතිය ලබා දෙන එකක් තමයි අපි කරන්නේ. දැන් අපි ඊට ඉස්සරහට ගිහිල්ලා විශේෂයෙන්ම මේ දවස්වල මුදල් අමාත්‍යාංශය සහ මහ බැංකුවේ පිළිබඳ කාරණාවලට අපි සාකච්ඡාව පටන් ගන්න තියෙනවා. අපි ඇත්තටම පසුගිය අධිපතිවරයා ඉන්න කාලේ තමයි මේක පටන් ගත්තේ. එතෙන්දී තමයි අපිට කිව්වේ 2203 තිබුණ එක පාරටම අත්හැරපු අවස්ථාවක්. කියන්නේ මුදල් මණ්ඩලය 203ට 230ට මේක තියන්න කියලා කියපුවාම 203 තියන් හිටියා. 203 තියන් ඉඳලා 230ට අවප්‍රමාණය කරන්න කියපුවාම ඒක සම්පූර්ණයෙන්ම ඒ 230 තියන් නැතුව සම්පූර්ණයෙන් මේක බැංකුව වලට අවශ්‍ය විදිහට පාලනය කරගන්න ඇරිය කියන චෝදනාව යකට එල්ල වුණා. ඉතින් අපි දැන් ඒක ගැන දිගින් දිගටම සාකච්ඡා කරමින් ඉන්නේ. මම විතර නෙමෙයි කෝප් කමිටුවත් ඒ පිළිබඳව සාකච්ඡා කරනවා. ඒ කියන්නේ මුදල් මණ්ඩලය තමයි වගකීම එක. මුදල් මණ්ඩලයේ වගකීම හරියට ඉටු කළා නැහැ කියන එක තමයි අපිට දැන් ඒත්තු ගැන්වෙන්නේ. ඒ කියන්නේ මේ ලංකාවේ තියෙන මෙවැනි ආයතන වල පවා පසු කාලිනව විශාල බිඳ වැටීමක් තිබුණා කියලා මට හිතෙනවා. ඒ කියන්නේ මේ දේශපාලන පත්කිරීම නිසා මේ වාගේ වැදගත් ආයතන වලට, ඒ කියන්නේ රටේ මූල්‍ය පාලනය කරන තැන් වලට දේශපාලන පත්කිරීම නිසා සිදු වෙලා තියෙන දෙයක් තමයි ඉතාමත්ම දක්ෂ නිලධාරීන් නික්ම ගොහිලා තියෙනවා. ඊළඟට ඒ ඉන්න නිලධාරීන්ට අවශ්‍ය තීන්දුව ගැනීමට අවශ්‍ය කරන වකවානුව ලැබිලා නැහැ. හරි. ඉතින් මේ නිසා මේ වාගේ දේ සාකච්ඡා කරන්න අපි මෙතෙක් කල් හිටපු සියලු දෙනාමත් එක්ක ලබන 8 වෙනිදා පාර්ලිමේන්තුවේ නැවත සාකච්ඡාවක් කරනවා. ඉතින් මේ කරන්නේ අපි ඇත්තටම වෙලාවකට හිතනවා මේ ආන්දයවල වලිගෙන් අල්ලන වැඩක්ද කියලා. ආන්ද ගිහිල්ලා ඉවරයි. මොකද දැන් වලිගෙන් ඇල්ලුවට අපිට ඉතිහාසය ගැන විතරයි කතා කරන්න හම්බෙන්නේ. නමුත් අපි හිතනවා අඩු ගණනේ වර්තමානයේවත් මේක නොවෙන්න. අනාගතයේ කවදාවත් නොවෙන්න වර්තමාන තත්ත්වය මීට වඩා යහපත් කරන්න පාර්ලිමේන්තු බලය, මුදල් පිළිබඳ තියෙන බලය වැඩි කළ යුතුයි කියලා අපි කල්පනා කරනවා. ඔබ දන්නවා 1978 විධායක ජනාධිපති ධූරය ඇති කිරීමත් සමග පාර්ලිමේන්තුවේ මුදල් පාලනය පාර්ලිමේන්තුවෙන් ඉවත් වුණා. ඒක නැවත ලබා ගන්න නම් අපි ඒ පිළිබඳ අවශ්‍ය කරන ස්ථාවර නියෝග වෙනස් කරලා ඒවට වැඩි බලතල් ලබා ගන්න ඕනේ. මම හිතන්නේ අගමැතිතුමා දැන් ඒ පිළිබඳව යෝජනාවලියක් යොදලා තියෙනවා. ඒ කියන්නේ හුද නිලධාරීන්ට හුදකලාව විතරක් වැඩ කරන්න දුන්නොත් සහ නිලධාරීන්ට අවශ්‍ය කරන නිදහස පිළිබඳව තියෙන තර්කයේදී එක පුද්ගලයෙකුගේ බලයට එක යටත් කෙරුවොත් හැම වෙලාවෙම වෙන්නේ ප්‍රතිඵලය වෙනස් වෙනවා කියලා අපිට තේරලා තියෙනවා. ඉතින් ඒ නිසා වෙන රටවල් වල වාගේම පාර්ලිමේන්තුව බරපතල ලෙස මුදල් පාලනය සඳහා මැදිහත් විය යුතුයි කියන තර්කය ඇවිල්ලා තියෙන්නේ දැන්. මෙතෙක් කල් ඒක ආවේ නැහැ. මෙතෙක් කල් ඒක බාර දීලා තිබුණේ මුදල් අමාත්‍යාංශයට, මහ බැංකුවට වගේ තැන් වලට සහ මුදල් ඇමතිවරයාට. දැන් මුදල් ඇමතිවරයාගේ කාර්යයන් පිළිබඳවත්, ඒ කියන්නේ බැංකුව වල කාර්යයන් පිළිබඳවත් ඔබ දන්නවා බැංකුවලත් ප්‍රශ්නයක් ආව විශාල බොල්ලයි තියෙනවා. මේක ඇති වෙලා තියෙන්නේ දේශපාලන බලපෑම් මත විවෘතව කියන්න ඕනේ. ඉතින් ඒ අනුව ඒවා වෙනස් කරන්න මේ බැංකුව ඒ මූල්‍ය පාලන ආයතන පාර්ලිමේන්තුවේ වගකීමට යටත් කළ යුතුයි කියන තර්කය දැන් බොහොම තදින් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක මම හිතන්නේ දැන් ඉදිරියේදී සාකච්ඡා වෙමින් තවදුරටත් අපේ කාර්යයන්ට බලතල් ලැබීමේ ක්‍රමවේදයක් ඇති වෙලා තියෙනවා. ඒකෙන් අදහස් කරන්නේ අපි ඇමතිවරයා ගන්න ප්‍රතිපත්ති තීන්දුව බැහැර කරනවා කියලා. වරද්ද ගන්න එපා. අපි ඇවිල්ලා නැහැ තීන්දුව ගන්න. නමුත් අපි කරන්නේ යම් කිසි ආකාරයක තීන්දුවක් ගැනීමේදී ඒකෙන් වෙන හානිදායක තත්ත්වය පිළිබඳ පාර්ලිමේන්තුව දැනුවත් කිරීම තමයි අපි කරන්නේ. ඒ මගින් නිදහස ඉතුරු වෙනවා ඇමතිවරයාට සහ කැබිනට් මණ්ඩලයට තමන් ගන්න ප්‍රතිපත්ති තීන්දුව ගන්න. එහෙම නැත්තම් ඒක කරන්න බෑ. කැබිනට් මණ්ඩලයේ බලතල අපිට පවර ගන්න බෑ. නමුත් මෙතෙක්කල් වෙලා තියෙන්නේ එවැනි සුපරීක්ෂාකාරී වීමක් පාර්ලිමේන්තුව හරහා කිරීමට කිසිම උනන්දුවක් තිබිලා නැහැ. ඉතින් ඒක දැන් තමයි නිර්මාණයලා තියෙන්නේ. මොකද දැන් මුදල් කාරක සභාවත් ඇති වුණේ 2015-20 කාලේ 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ වැඩ සංශෝධනයෙන් තමයි මුදල් කාරක සභාවක් ඇති වුණේ. එතෙක් කල තිබුණේ මේ ප්‍රධාන කාරක සභා කීපයක් පමණයි. ඉතින් ඒ වගේම ඒ අවස්ථාවේදී මේ රටේ අයවැය සකස් කිරීමේදී එස්ටිමේට් පිළිබඳ. ඒ කියන්නේ අයවැය සකස් කිරීමේදී දැන් මහ බැංකුව අධිපතිවරයා කියනවා මුදල් අමාත්‍යාංශයේ දීලා තියෙන්නේ බොරු සංඛ්‍යා ලේඛන කියලා. ඒ කියන්නේ නැති ආදායමක් පෙන්නලා තියෙනවා. ඊළඟට ඒක වියදම් කරන්න ණය අරන් තියෙනවා. ණයෙන් ණය අරන් තියෙනවා, ණයෙන් ණය ගෙවලා තියෙනවා. එතකොට ඇති වෙලා තියෙන தත්ත්වය තමයි ණය ගෙවා ගන්නත් බෑ, ගන්න තැනකුත් නැහැ. ඉතින් ඉන්සයික බරපතල ප්‍රකාශයක් ඔය එතුමා
මං හිතන්නේ මේ වත්මන් මහබැංකුව අධිපතිවරයා කියන එක ඇත්ත. ඒක ඇත්ත. මොකද හේතුව අපිට තියෙන ආදායම 50%ක් නම් 50%ක් ආදායම වැඩි කරනවා. අයවැය. වැඩි කරලා ණය හරහායක ගෙවා ගන්න. ඉතින් ඒ අනුව අනවශ්‍ය වියදම් රජයක් කරන අනවශ්‍ය වියදම් ගොඩක් ඒ රජයන් පහුගිය කාලේ කරලා තියෙනවා. ඒක හැම රජයක්ම මේ රජය විතරක් නෙවෙයි පහුගිය රජයන්. දැන් මගේ නම් තර්කේ තියෙන්නේ රුපියල අප්‍රමාණ කළ යුතු තිබුණේ 2012 විතර කියලා. හරිද? 2012 විතර තමයි මේ ගැන සැලකිලිමත් වෙන්න තිබුණේ කියලා. නමුත් ඒක එදා එහෙම වුණේ නැහැ. ඉතින් ඒ නිසා දැන් අපි ඒකේ සම්පූර්ණ මේක අවුරුදු 10ක 12ක දීර්ඝ කාලීන නැවත අවුරුදු 20ක 25ක වැඩක්. ආර්ථිකය පිළිබඳ නිසි ඇගයීමක් අපි නොකිරීම සහ නිවැරදි ප්‍රතිසංස්කරණයන් ඉදිරිපත් නොකිරීම තමයි මේකට ප්‍රධාන හේතුව. අපි ගත්තොත් ශ්‍රී ලංකන් එයාලයින් එක එමිරේට්ස් පාලනය කරනකොට ලාභයි. ඔව්. අපි ඒක ගත්තා. අපිට මහා මතයක් ගෙනාවනේ මේ ජාතික සම්පත් අපි රජයේ සතු විය යුතුයි කියලා මේ ජාතිකත්වයේ පිළිබඳ උන්මාදයක් නිර්මාණය වුණා. හරි කියමු ගත්තා. අර ගතට පාලනය කරන්න බැරුව ගියානේ. දැන් අලාභ පිට අලාභ. අපි කැල්ටෙක්ස් එසෝ ෂෙල් වලින් අපි අරගත්තා තෙල් සමාගම හැදුවා. කයින් තෙල් සංස්ථාව. ඉතින් අදත් අලාභයිනේ. මෙතනික කාලේ. ඔව් අපි විදුලි බල මණ්ඩලය ලොකු විදුලි බල මණ්ඩලයක් හැදුවා. විශාල එකක්. ඒකේ විශාල වෘත්තීය සමිති ගොඩක් තියෙනවා. හරි බල සම්පන්නයි. ඒගොල්ලෝ සමහරලාට පඩි ඕන නම් ඒගොල්ලෝ එළියට බෑලා කියනවා අපිට මෙච්චර පඩි වැඩි කරන්න ඕනේ නැත්නම් ලයිට් නැහැ කියලා. දොස්තර මාත්‍රු ඉන්න අපිට මෙච්චර දුන්න නැත්නම් අපි වෙදකම් කරන්නේ නැහැ කියලා කියනවා. ඉතින් අපි එතකොට කවුරුත් බය වෙලා ආණ්ඩු මීයන්සේ දන නම ඉතාලම හොඳින් ඒක කරලා දෙනවා. මොකද වෙලා තියෙන්නේ? අවසානයේ මේ ආයතන නඩත්තු කරන්න ජනතාවගේ බදු මුදල් පාවිච්චි කරන්න. මම කියන්නේ පාර්ලිමේන්තුවේ නීතියක් ගේන්න ඕනේ. ජනතාවගේ බදු මුදල් පාවිච්චි කිරීමේදී හරිද ඒක පාර්ලිමේන්තුවේ අවසරය ගත යුතුයි කියලා. එතකොට මේ ගැටුම ඉවරයි. ව්‍යවස්ථා සංශෝධනයකට දාන්න බෑ. දැන් නෝර්වේ රටේ උතුරේ තෙල් නිධි තියෙනවනේ. තෙල් නිධි තිබුණාම තෙල් නිධි වල විශාල ආදායමක් වෙනවා. හැබැයි පාර්ලිමේන්තුව නියම කළා තියෙනවා. ඒ තෙල් නිධි වලින් ගන්න ආදායමෙන් 3% පමණයි වියදම් කරන්න පුළුවන් රජයේ වියදම් වලට. නෝර්වේ රටේ. එසා උන් සතුව තියෙනවා මහ දැවැන්ත අරමුදලක්. ඕනම වෙලාවක රජයක් අමාරු වැටුනොත් ඒ අරමුදලෙන් පාවිච්චි කරන්න. ඉතින් අපි ඒ නිසා පාර්ලිමේන්තුවට ගේන්න ඕන තීන්දුවක්. මොකද පාර්ලිමේන්තුව පඩි වැඩි කිරීම වලදී පාර්ලිමේන්තුව වියදම් කිරීමේදී පාර්ලිමේන්තුව රජයේ ආයතන වල අලාභ පියවීමේදී වියදම් කරන්නේ පාර්ලිමේන්තුවේ සල්ලි නෙමෙයි ජනතාවගේ බදු මුදල්. ඒ බදු මුදල් වියදම් කිරීමේදී ජනතාවගේ පැත්තෙන් ආණ්ඩුව කිසිම සැලකිල්ලක් දක්වලා නැහැ. ඒක සාධාරණත්වය ඔප්පු කරන්නේ. සා පාර්ලිමේන්තුවට වගකීමක් තියෙනවා. එවැනි අවස්ථාවකදී රජයක බදු මුදල් වියදම් කිරීමේදී කියන්නේ විශාල ප්‍රමාණයක් වියදම් කිරීමේදී පැහැදිලිවම පාර්ලිමේන්තුවට ඇවිල්ලා අවසර ගන්න. එහෙම කළොත් තමයි අපේ බදු මුදල් වලට නියම විදිහට සලකන්න පටන් ගන්න. රජයේ වියදම් අඩු කරන්න ඕන. රජයේ වියදම් අඩු කරනවා කියන්නේ මේ රජයේ පාර්ලිමේන්තුවක වියදම් අඩු කරනවා විතරක් නෙවෙයි. අනිකුත් අංශවලත් වියදම් අලාභ ලබන ආයතන සියල්ලම දුවන්නේ මේ බදු මුදල් වලින්. දැන් පිඟාන් සංස්ථාව කියලා එකක් තියෙනවා. පේෂ කර්ම සංස්ථාව කියලා එකක් තියෙනවා. හදන ඇති රෙද්දකුත් නැහැ. හරිද? හදන ඇති පිඟානකුත් නැහැ. ඒක ඔක්කොම පෞද්ගලික. හැබැයි ඒවා තියෙනවා. කවුද වියදම් කරන්නේ? ඇයි මොකටද ඒවා තියාගෙන ඉන්නේ? අවුරුදු ගාණක් කතා කරනවා මේවා ගැන. නමුත් මේක තියාගෙන ඉන්නේ තමන්ගේ දේශපාලන හෙන්චයියන්ව සභාපති කරන්න. හරිද? ඉතින් මේ තත්ත්වය වෙනස් කරන්න නැතුව කවදා රටක් ඉස්සරහට යන්න බෑ. ප්‍රතිසංස්කරණවාදී අත්‍යවශ්‍යයි. අපිට යම්කිසි දෙයක් සේවාවක් හම්බ වෙනවා නම් විදුලිය වෙන්න පුළුවන්, ජලය වෙන්න පුළුවන්. ඒකට යන වියදම අනුව මුදලක් අපි ගෙවන්න ඕනේ. මේක අපේ ජනතාවට පුරුදු කරන්න ඕනේ. ජනතාව පුරුදු වෙන්න ඕනේ ඒකට. හරිද? අපිට ඒක පාවිච්චි කරන්න බැරි නම් අපි වෙන ආදේශයකට යන්න ඕනේ. ඉතින් මේක පුරුදු කරන්නේ නැතුව ජනතාවගේ බදු මුදල් වලින්ම මේවා නඩත්තු කරලා අවසානයේ මුළු රටම ණය කරපුවාම අන්තිමට මුළු රටේ ජනතාව මේකට වග කියන්න ඕනේ. මේක තමයි ඇත්ත කතාව. මන්ත්‍රීතුමා දැන් රජයේ මුදල් භාවිතය ගැන කතා කරනකොට පාර්ලිමේන්තුවේ ඇස් වහලා රජයේ මුදල් වියදම් කිරීම සිදු කරනවා කියන චෝදනාවක් තියෙනවා. විශේෂයෙන්ම මේ ඇතම් ව්‍යාපෘති සඳහා මුදල් වියදම් කිරීමේදී මහා විශාල ලෙස මුදල් වියදම් කරනවා. හැබැයි මේවා තුළ බහුතරයක් තියෙන ගසා කෑම් සහ කොමිස් කියන චෝදනාවක් තියෙනවා. පාර්ලිමේන්තුවකට වියදම් කරන්නේ අයවැයකින්නේ. අයවැයකින් අපිට කියනවා ආණ්ඩුවේ මුළු වියදම.
ඒ මුළු වියදම බෙදනවා ආණ්ඩුවේ ප්‍රතිපත්ති ප්‍රකාශය අනුව තීන්දුව කරන ක්‍රියාවලීන්ට. ඒ ක්‍රියාවලීන්ට බෙදලා ඒක තමයි ඒ අවුරුද්දේ ඒ අමාත්‍යාංශයට දෙන වැය. එතකොට ඒ අමාත්‍යාංශයේ ඉන්නවා මුදල් ගණන් ගැනීම නිලධාරී ලේකම්වරයෙක්. මේ ලේකම්වරයා තමයි ඒකට වග කියන්න ඕනේ. හැබැයි ඔබ දන්නවා තර්ක තියෙනවා එහෙම නැත්නම් චෝදනා තියෙනවා නිරර්ථක ව්‍යාපෘති වලට සල්ලි යොදලා ඒ සල්ලි වලින් විශාල ප්‍රමාණයක් තමන්ගේ සාක්කුව වලට ගන්නවා කියලා. මේක බොරු කතාවකුත් නෙවෙයිනේ. අපි මේ මෙච්චර කාලයක් හදලා තියෙන්නේ මොනවද හදලා තියෙන්නේ? කර්මාන්ත ශාලාද? ආදායම් ගේන දේවල්ද? හදලා තියෙන්නේ පාරවල් වල. මේක තමයි ලොකුම ප්‍රශ්නයක් තියෙන්නේ. වැඩිපුරම හම්බෙන්නේ ඒකේ. එතකොට ඒකේ අනිත් පැත්තෙන් තර්කයක් තියෙනවා වැඩිපුරම හම්බෙන්නේ ඒකෙන් කියලා. ඉතින් ඇත්තද බොරුද බලන්න මම බරල හැදෙන්නේ. මම හදන්න ගියේ නෑ. නමුත් එහෙම ඒ නිසා මොකද වියදම් කරලා තියෙන දේ හරියට වියදම් කරුවා නම් ඒ ණය ආපහු අය වෙනවනේ. පාරවල් අවශ්‍යයි. ඔව්. පාරවල් අවශ්‍යයි. හැබැයි මම හොඳටම දන්නවා පහුගිය කාලේ කාපට් කෙරුවා. හොඳට තියෙන පාර උඩින් කාපට් එකක් කෙලුවා. පොඩි පාරක් උඩින්. එළලි වල ලක්ෂ ගාණක් එකට ගණන් කිව්වා. ගණන් යනවා ඇති. නමුත් ඒක බලනකොට වැඩක් නැහැ. එහෙම කරන්න ඕනේ නැහැ. ඉතින් රජයකට පුළුවන් වෙන්න ඕන මොකද්ද අත්‍යවශ්‍යතාවය? අපි මොකද අපේ රටේ අසමාන විදිහට සල්ලි නැහැනේ. ඔව්. හරිද? එතකොට අවශ්‍යතාවය මොකද්ද? ඒ අවශ්‍යතාවය වෙනුවෙන් යොදන්නේ මොනවද? ආර්ථිකය දියුණු කරන අංශ වලට යොදන්නේ මොනවද කියලා තීන්දුව කරන්න. දැන් උදාහරණයක් වශයෙන් අද අපේ රටේ තියෙන ලොකුම ප්‍රශ්නේනේ මුදල් නැතිකම. අපි ඇත්තටම ලොකු බරක් දැන් දෙන්න ඕනේ මේ විදේශ සංචාරකින්. සංචාරකින් එන එක වැඩි කරන්න ඕන. වැඩි කරනවා නම් අපි මොකද්ද කරන්න ඕන? ඒ සංචාරකීන්ට අවශ්‍ය කරන සංචාරක පොළවල් වල ගෑස් ටිකද යන බස් වලට ඉන්ධන ටිකද ඔවුන්ට අවශ්‍ය ආහාර ද්‍රව්‍යද මේක ප්‍රමුඛත්වය දෙන්න ඕනේ නැද්ද? මොකද ඒගොල්ලෝනේ අපිට සල්ලි හොයලා දෙන්නේ. ඉතින් ඒ නිසා මේ ආර්ථිකයේ ප්‍රමුඛ මර්මස්ථාන ප්‍රමුඛ ස්ථාන මොනවද කියලා තීන්දුව කරගෙන ඒ සඳහා රජයේ මුදල් ඊටාත්ම හොඳ අවබෝධයක යුතුව වියදම් කිරීම තමයි කරන්නේ. අපි මෙච්චර කාලයක් කරේ මොකද්ද? අපි කිව්වාම ඇහුවාම ගියා අපිට ඕන තරම් සල්ලි තියෙනවා. බය වෙන්න එපා. කියලා අපි ඒ අනවශ්‍ය වැඩපිළිවෙල කරගෙන ගියා. ඒකට රජයන් උදව් කෙරුවා. ඉතින් ඒ නිසා මේ නිසා තමයි අපේ රටවල් මේ විදිහට බංකොලොත් උනේ කියලා මම බොහොම බය නැතුව ඔයගොල්ලන්ට කියනවා. ඒ වගකීමේ කොටස මමත් දරන්න ඕනේ. මොකද මාත් ඒ ආණ්ඩුවේ සමාජිකයෙක් වීම නිසා. තේරුණාද? ඒ නිසා තමයි මට මේක උහුලගෙන ඉන්න බැරි කමට තමයි මම අයින් වෙලා ඉන්න තීන්දුව කෙරුවා. දැන් තේරුණානේ හොඳටම. පැහැදිලිවම. දැන් තමයි හොඳටම තේරිගෙන යන්නේ. මොකද හොඳටම කරපු කාලයක් අපි ගත කරමින් හිටියේ, ගත කළේ. දැන් හොඳටම තේරෙනවා ඇත්තට මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ කියන කාරණය. මේ සිස්ටම් චේන්ජ් එක රටේ ජනතාව තරුණ පරපුර ඇතුළු සියලු දෙනා ඉල්ලන්නේ මේ සිස්ටම් එකේම චේන්ජ් එකක් ඕනේ. මේ පද්ධතියම වෙනසක් අවශ්‍ය වෙනවා. මේ ක්‍රමවේදයේ වෙනසක් අවශ්‍ය වෙනවා. එහෙම නැතුව මේ ඔලුගෙඩි මාරු කර කර ඉන්න කාරණේ මං හිතන්නේ තව කොතරම් දුරට කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. නෑ ඔලුගෙඩි වලින්ම තමයි කරන්න ඕනේ. නමුත් ප්‍රශ්නේ තියෙනවා අපිට ඡන්දයක් එනකන් මේ ක්‍රමයේ තමයි තියෙන්නේ. නමුත් ඊට පස්සේ ওই ඔලුගෙඩි මාරුවේදී මන්ත්‍රීතුමා අවශ්‍යතාවය තියෙනව නේද? හැකියාව තියෙනව නේද ජනතාවට? එදා තිබුණු සාම්ප්‍රදායික ක්‍රමයේ ඉවත් කරලා නෑ මෙහෙමයි. ජනතාව මතම ලෝකේ පුරාම තියෙන ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයක් තියෙනවානේ. සමහර රටවල් ද්විපක්ෂයි. අපි ඇමරිකාව ගත්තොත් රිපබ්ලිකන් ඩෙමොක්‍රටික්. ඉන්දියාව ගත්තොත් BJP කොංග්‍රස් තව අතිරේක පක්ෂ ගොඩක් තියෙනවා. ඒක අපිට නවත්තන්න බෑ. හෙට ඔබ කිව්වොත් මුල් ලංකාවේ ඉන්න සියලු දෙනාටම හොඳට බලලා ඡන්ද දෙන්න කියලා ඡන්දදායකයා බලන විවිධ කෝණ තියෙනවා. මොකද ඡන්දදායකයාකනේ තමන්ගේ മന്ത്രിවරයා ගැට ගැහෙන්නේ. ඒ മന്ത്രിවරයා ඡන්දදායකයාට മന്ത്രിවරයා පවුල කෙනෙක් වගේ. ඒකෙන් වෙනස් කරන්න බෑ. ඒ ප්‍රශ්නේ තියෙන්නේ මේක වෙලා තියෙන උතන නෙවෙයි. උතන ප්‍රතිපත්ති සම්පාදනය. හුඟක් දෙනේ වරද්දක ප්‍රතිපත්ති සම්පාදනයේදී මොකද්ද අපි කරන්නේ? මේක කරන්න හොඳ නිලධාරීත් අවශ්‍යයි. ඊළඟට ශක්තිමත් නායකයොත් අවශ්‍යයි. ඉදිරිය දිහා බලන දැන් අපි සිංගප්පූරුව වගේ ගත්තොත් එක නායකයෙක් මුළු සිංගප්පූරුව වෙනස් කරුවා. කවුද? ලී ක්වාන් යූ. මැලේසියාවේ මහතිර් මොහමඩ්. හරිද? එතකොට එංගලන්තේ ගත්තොත් මෑත භාගයේ ට්‍රැචර් ආර්ථිකය වෙනස් කරුවා. අපි අනිත් පැත්තෙන් ගත්තොත් මන්මෝහන් සිං ඉන්දියාවේ. ඉතින් ඒ නිසා සමහර චරිත අවශ්‍ය වෙලා තියෙනවා. දැක්මක් තියෙන ඍජු අදහසක් තියෙන තීන්දුව හොනින් කියන්න පුළුවන් සහ තමන් කරන දේ පැහැදිලි කරන්න පුළුවන් කණ්ඩායමක් හෝ පුද්ගලයෙක් අවශ්‍ය වෙලා තිනවා අපේ රටේ. ඒ නිසා මේක තියෙන්නේ
එන නායකයා උසද මිටිද කළුද කොටද ඒක වැඩක් නැහැ. ඌට දර්ශනයක් තියෙනවා කියලා තීන්දුව කරන්න තරම් අපේ හැකියාවක් තියෙනවා ඡන්දදායකයාට. ඒ ඡන්දය ලබා දීවේදී. ඡන්දදායකයා ඡන්ද ලබා දෙන්න පෙළඹෙන වෙනත් කරුණු තමයි මෙතෙක් කල් තිබුණේ. හොඳට වියදම් කරන්න පුළුවන්ද? හොඳට කණ්ඩ බොණ්ඩ දෙන්න පුළුවන්ද? හරිද? ඊළඟට ඒ අය ළඟ තමයි නායකයෝ වඩා ලෙන්ගතු. නායකයාට වඩා ලෙන්ගතු පුද්ගලයා කවුද? ඌවා තමයි පෞගේ කාලේ. ඒව දැන් ඉවරයි. ඒකම තමයි මේ අද රට මේ තැනට ගේන එකේ කොටසක් වෙලා තියෙනවානේ. මන්ත්‍රීතුමා අවුරුදු 60 70ක් 80ක් දේශපාලනය කරන්න ඕනද රටක? නැහැනේ. හැබැයි තරුණ පරපුරට අවස්ථාවක් හෝ ඒ කණ්ඩායමට දෙන්න ඕනේ මන්ත්‍රීතුමා. ඔය තර්කෙත් එක 100%ක් එක නැහැ. අපි මොනවා කිව්වත් ලංකාවේ විශාල වශයෙන් ජයග්‍රහණ ගොඩක් අපි ලබලා තියෙනවා මේ ක්‍රමයේ යටතේ. කවුරු හරි කිව්වොත් 70 මුකුත් මුනේ නැහැ කියලා මම නෑ ඒක පිළිගන්න අමාරුයි. ඒවා නිකන් නොදන්න මිනිස්සු කියන උදාහරණයක් වශයෙන් මම 1994 මගේ දිස්ත්‍රික්කයේ විදුලි බලය තිබුණේ 34%යි. අද මගේ දිස්ත්‍රික්කයේ විදුලි බලය 100%යි. ලංකාවේ විදුලි බලයත් 100%ක් විතර තියෙනවනේ. නැති තැනක් නැහැනේ. මාර්ග පහසුකම් වැඩි දියුණු වුණා. අර මං කියන කාරණා අතරෙම ගාක් දේවල් අපි ලබලා තියෙනවා. නමුත් මම මේක නෙමෙයි මේ කියන්න හදන්නේ. මම කියන්නේ ඔය ඒ කිසිම දෙයක් වුන්නේ නැහැ කියලා අර මෝඩ තර්කයක මං ඉන්නේ හුඟක් දේවල් වුණා. හැබැයි දිශාවෙන් 10න් 10ට ආර්ථික ප්‍රතිසංස්කරණ අවශ්‍යයි කියලා මම කියන්නේ. පැහැදිලි. ප්‍රතිසංස්කරණ අවශ්‍යයි එක කාලෙට. ඒ එක කාලෙට අවශ්‍ය ප්‍රතිසංස්කරණ පස්සට තල්ලු කෙරුවොත් ඊළඟ දශක වෙනකොට එක වැඩක් නැහැ. දැන් උදාහරණයක් වශයෙන් අපි දන්නවා 1977 වෙනකොට අපේ රටේ ඉතාම හොඳ කාර්මීකරණයක් තිබුණා. ටයර් හැදුවා, අරව හැදුවා, මේව හැදුවා. අඩු ගානේ වාහන පවා ඇසෙම්බල් කෙරුවා. හැබැයි ඊට පස්සේ ආපු විවෘත ආර්ථික ක්‍රමයේ උනේ ඕනම දෙයක් ගෙන්නන්න දුන්න අරවා සේරම මරලා දැම්මා. ඉතින් මම කියන්නේ ඒක නෙවෙයි. ඉන්දියාව එහෙම නෙමෙයි කලේ. ඉන්දියාව හරිම ක්‍රමානුකූලව තමන්ගේ කර්මාන්තත් රැකගෙන තාක්ෂණයත් අරගෙන වැඩ කෙරුවා. දැන් උදාහරණයක් වශයෙන් අද ටාටා සමාගම තමයි ලෑන්ඩ් රෝවර් සමාගමේ අයිතිකාරයා. ඔව්. තේරුණාද? ටාටා සමාගම ගත්තට පස්සේ ලෑන්ඩ් රෝවර් සමාගමේ විකුණුම් ප්‍රමාණය 100%කට වඩා ඉහළ ගියා. ඉතින් ඒ නිසා මේ දියුණුව ඇති කිරීම සඳහා වන ආර්ථික උපාය මාර්ග ලබා ගැනීමේදී අපේ ආණ්ඩු හරිම දුර්වලයි කියලා මම කියනවා. අපේ කියන්නේ හැම ආණ්ඩුවක්ම. එතනයි මේ තර්කෙ ගොඩ නැගින්න ඕනේ. එහෙම නැතෝ ඔය බොරු තර්කේ ඒක නිකන් අර කතාවක් විතරයි. හැබැයි ඔබට මම තව එක දෙයක් කියන්නම් මන්ත්‍රීතුමා ඔබතුමත් එක්ක මට දේශපාලනයේ ඒ අත්දැකීම් සහ ඒ පරිණත භාවය පිළිබඳව කතා කරන්න බෑ. නමුත් ඔබට ඉදිරිපත් කරන මගේ යෝජනාව වෙන්නේ ඔබතුමා වයඹ පළාත කුරුණෑගල දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් ඔබ වැනි දේශපාලඥයින් මේ පාර්ලිමේන්තුවේ ඉන්නවසේම තවත් ඉන්නවා ඔබේ දිස්ත්‍රික්කයේ ඔබේ පළාත නියෝජනය කරන දේශපාලඥයින්. ඔබ හා ඔවුන් හා ඒ කණ්ඩායම් දෙක එකට එකතු කරාම ඒක සමාන නැහැ. ඔබ වගේ මේ අය වැඩ කරන්නේ නැහැ. නෑ පුද්ගලයෝ වශයෙන් අපි වෙනස්නේ. පැහැදිලි ලෙස. පුද්ගලයෝ වශයෙන් සහ ක්‍රියා කරන ක්‍රියාදාමය වෙනස් අය ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ එක අපි ආශ්‍රයක් නැහැ. ඔව් ඒ නිසායි කියන්නේ මෙන්න මේ ඔලුගෙඩි මේ ඉන්න කට්ටියම නෙමෙයි. ඔබතුමාලා වැනි අය එනම ඔබතුමාට හොඳ කතාවක් කියන්නම්කෝ. පසුගිය මැතිවරණේ මගේ පක්ෂයම මාව පාර්ලිමේන්තුවට තේරීපත් වීම වැළැක්වීමට බොහෝ උත්සාහ ගත්තා. ඔව් බොහෝ උත්සාහ ගත්තා. අඩු ගානේ වුන් ඉතාමත්ම සාර්ථක ක්‍රියාවලියක් අරගෙන ගියා බිම්මට්ටමෙන් මට ඡන්දෙන් එපා කියලා. හැබැයි ඉතින් මගේ ඡන්දදායකයෝ මාව ඡන්ද දීලා පාර්ලිමේන්තුවේ එව්වනේ. කියන්නේ මම තමයි මම වාගේ කීප දෙනෙක් අනෙක් දිස්ත්‍රික්කවල හිටියා. අපේ දිස්ත්‍රික්කේ මම තමයි ජීවිතේ පළවෙනි වතාවට පක්ෂය විසින් ප්‍රතික්ෂේප කරන ලද එකම පුද්ගලයා. හැබැයි ඒකත් මට කාගෙන එන්න පුළුවන් වුණා. ඒ නිසා මතක තියාගන්න. අපි හොඳින් දේශපාලනය කරපු නිසා, අපි තාම අවංකව අපි වැඩ කරපු නිසා ඒ මහ ජනතාවගේ විශ්වාසය අපිට ඒ එච්චර තත්ත්වයක් තිබීදී තිබුණා. ඒ නිසා මම කියන්නේ එහෙම බය නැහැ අපි. හරිද? අපි එහෙම මේ දෙකට නැවෙන මිනිස්සුත් නෙවෙයි, අපි කාටවත් යට වෙන මිනිස්සුත් නෙවෙයි. අපි සමහර ලාට වැඩ කරන්නේ තාම කලබලයක් නැතුව. සංයමයෙන්. අපේ සංයමයේ වරදවල තේරුම් ගැනීම තමයි හුඟක් වරදට හේතු වෙලා තියෙන්නේ. මම කියන්නේ ඕනම පුද්ගලයෙක්ව බිත්තියට හේතු කරන්න එපා කියලා. එතකොට ඌ හැරෙන්නේ මාරාවේශයෙන් කියලා හොඳට මතක තියාගන්න කියලා මම හැමදාම කියන්නේ. දේශපාලනෙත් එහෙමයි ජීවිතෙත් එහෙමයි. ඊටම හොඳ ප්‍රකාශයක් එතුමන්ගේ ප්‍රකාශය.
හොඳයි ඔබ යලිත් එක්වන්නේ සුලිය සමගින් අපිට ලැබිලා තියෙන අවසන් විනාඩි කිහිපය ගත කරමින් ඉන්නේ. ඊටම ඉක්මනින් අපේ ආරාධිත අනුර ප්‍රදේශ නායක මන්ත්‍රීවරයා සමග සාකච්ඡා කරමින් සිටින මොහොතේ එතුමන්ගෙන් තව ඉක්මනින් ලබාගත හැකි උත්තරත් එක්ක ප්‍රශ්න කිහිපයකට යන්නට මම සූදානම්. දැන් අද දවසේ සවස් භාගයේදී ආපු ප්‍රවෘත්තියක් එක්ක අපි ප්‍රධාන ප්‍රවෘත්ති වලින් පළ කළා. ප්‍රධාන ප්‍රවෘත්තියක් අද දවසේ හෙට දවසේ පත්තරවලත් ප්‍රධාන ප්‍රවෘත්තියක් වෙයි. ජනාධිපතිවරයා ලබා දුන්නු ජනාධිපති සමාවක් පිළිබඳව අභියෝගයකට ලක් වෙනවා අද දවසේදී. ඔබතුමා නීතිඥවරයෙක් විදිහට මම මේ ප්‍රශ්නය අද දවසේ ඔබතුමාට යොමු කරන්නේ. දුමින්ද සිල්වාට ලබා දුන්නු ජනාධිපති සමාව පිළිබඳව අද අභියෝගයකට ලක් වෙනවා. දැන් මේ විදිහේ ක්‍රමවේදයක් පිළිබඳව කතා කරද්දී ඇත්තටම මෙහිදී සුමන්තිරන් මන්ත්‍රීවරයා සඳහන් කළා. ඔහු තමයි පෙනී සිටියේ නීතිඥවරයා විදිහට. ඔහු සඳහන් කරන්නේ ජනාධිපතිවරයා පොදු සමාව ලබා දීමේ ක්‍රමවේදයේ වැරද්දක් මෙතන තියෙනවා කියන. නීතිමය වශයෙන් ගන්නකොට මේ කාරණය ඔබ කොහොමද විග්‍රහ කරන්නේ? නෑ ඇත්තටම ඉස්සර ව්‍යවස්ථාවේ මේ ජනාධිපති සමාව ජනාධිපතිවරයාට දෙන්න පුළුවන්. ඔබට මතකයි ඒ කාලේ සොත්තිඋපාලට සමාව දුන්න කියලා ලොකු ආందోලනයක් තිබුණා. පසු කාලිනව 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට දෙක කන්ඩිෂනල් තමයි දෙන්නේ. කියන්නේ ඒකට ක්‍රමවේදයක් තිබුණා. ඒ කියන්නේ අධිකරණ ඇමතිවරයා හරහා නීතිපතිවරයා හරහා අවසානයේ විනිශ්චයකාරවරු දක්වාම වාර්තාවල් ගෙනෙන්න තිබුණ අවසාන තීන්දුව දෙන්න. ඉතින් මේ කියන නඩුව ශ්‍රේෂ්ඨාධිකරණයේ පස් කට්ටුවක්. ඔව් පංචපුද්ගල විනිශ්චය සභාවක් දීපු තීන්දුව. ඔව්. ඉතින් මම ඒක ඊට වඩා කරුණු දන්නේ නැහැ. බොරු කියන්න ඕනේ නැහනේ. මම හිතන්නේ මම කල්පනා කරන්නේ ජනාධිපතිවරයා එවැනි අවස්ථාවේදී ඒ ව්‍යවස්ථානුකූලව ක්‍රියා කළා කියලා තමයි මම හිතාගෙන හිටියේ. ව්‍යවස්ථානුකූලව ක්‍රියා කරා නැහැ කියලා මූලික කාරණයක් වශයෙන් ඔප්පු වුණාද නැද්ද මම කියන්න දන්නේ නැහැ. කෙසේ වෙතත් මේ පිළිබඳ සුප්‍රීම උසාවිය අතුරු තහනමක් ලබා දීලා තියෙනවා. ඒ කරුණ විතරයි මම දන්නේ. නමුත් මම හොඳටම දන්නවා සමාවක් දීමේදී ක්‍රියාවලියක් තියෙනවා. දැන් ඉස්සර වගේ නෙමෙයි. ක්‍රමවේදයක් තියෙනවා. ක්‍රමවේදයේ ඕනෑම ජනාධිපතිවරයෙක් අනුගමනය කරන්න ඕනේ. ඒක ක්‍රමවේදය අනුව තමයි සමාවක් දෙන්න. ඔහුට සමාවක් දෙන්න පුළුවන්. හැබැයි ක්‍රමවේදය අනුගමනය කිරීම තමයි යෝජනා කරලා තියෙන්නේ ව්‍යවස්ථාවේ. අර සාමාන්‍යයෙන් පහුගිය දිනවල දිගටම කියවුණු කතාවක් තමයි මේ ජනාධිපතිවරයා හිතුමනාපෙට හිතුවක්කාර විදියට හරි උද්දච්ච විදියට තීන්දුව తీරන ගන්නවා කියලා බොහෝ දෙනා චෝදනා කළා. මේ චෝදනා එල්ල කිරීමත් එක්ක දැන් අද මාධ්‍යවල වාර්තා වුණ කතාවක් තමයි ජනාධිපතිවරයාගේ මේ තීරණයත් රිවර්ස් කියන කතාවක්. ඉතින් එතකොට ජනාධිපතිවරයා මේ තීරණය තුලදීත් ඔය කියන ක්‍රියාපටිපාටිය අනුගමනය නොකිරීමක් සිදු වුණා දෝ කියන සැකය තමයි එන්නේ කියන කාරණේ සඳහන්. මම ඒක දන්නේ නැහැ කියන්නේ මම හිතන්නේ ඔහුේ ඒ සම්බන්ධයෙන් ඔහුට උපදේශකව ඇතිනේ. අධිකරණ ඇමතිවරයෙක් ඉන්නවනේ. ඔව්. ඒ අධිකරණ ඇමතිවරයානේ අවසාන වශයෙන් ඔහුට දන්නන්නේ. එසේ දැන්නවා කියලා මම කල්පනා කරන්නේ. එහෙම නැත්නම් එසේ නොකළා නම් ඉතින් ඒක ප්‍රශ්නයක්. හොඳයි දැන් අගමැතිවරයා ඊයේ දවසේදී සමාන පෙරේද දවසේදී යලිත් විශේෂ ප්‍රකාශයක් කළා. මේ විශේෂ ප්‍රකාශය තුළ ගැබ්බෙලා තිබුණු තව එක් කාරණයක් තමයි අධීක්ෂණ කාරක සභා 10ක් ඇතුළු කාරක සභා 15ක් සමස්ත වශයෙන් කාරක සභා 15ක් අධීක්ෂණ කාරක සභා 10කුත් පිහිටවන්න එතුමන් යෝජනාවක් කරනවා. ඔබතුමන්ගේ අදහස මොකද්ද මේ වගේ අධීක්ෂණ කාරක සභා ඒකට අරගල ඉන්න තරුණයින්ටත් අවස්ථාව ලබා දීලා ඇතුල් වෙන්න පුළුවන් කියන යෝජනාවක් එතුමන් සඳහන් කළා. නෑ ඒක හොඳ අදහසක්. මොකද හේතුව පාර්ලිමේන්තුව සක්‍රීය පාර්ලිමේන්තුවක් කරන්න එපා. ඒ සක්‍රීය පාර්ලිමේන්තුවක් කරන්න ඕන කරන වැඩපිළිවෙලක් ඒක නිර්මාණය කිරීම නරක අදහසක් නෙවෙයි. මොකද හේතුව දැන් අපි දන්නවා මම දිගටම කියාගෙන ආපු දේ තමයි අද පාලනය කියන එක සාකච්ඡාවෙන් තොර පාලනයක් කරන්න බෑ. හුදකලාව ජනාධිපතිවරයෙක්ට පුද්ගලයෙක් පත් වුණා කියලා ඔහුටම ඕන කරන තීන්දුව ගන්න බෑ. ඒක හරියට අර රසායන පොර තහනම් කරුවා වගේ තීන්දුවක්. එකරයි. ඊට පස්සේ ප්‍රතිඵල දරනුයි. එහෙම බෑ. ඉතින් ඒ නිසා ඔහු පවා යම්කිසි ප්‍රජාතන්ත්‍රවාදී නියාමනයකට යටත් වෙන්න ඕන. ඇමරිකාවේ ජනාධිපතිවරයෙක් හිටියට ජනාධිපතිවරයාගේ සෑම කාරණාවම කොංග්‍රස් මණ්ඩලයේදී සාකච්ඡාවට පත් කරනවා. ඒ නිසා ඇමරිකානු ක්‍රමය ඉතාම හොඳින් දුවනවානේ අවුරුද්දෙන් 200කට වැඩිය. හරිද? එතකොට මේ ක්‍රමය දුවන්නේ ජනාධිපතිවරයාට බලතල තියෙනවා. හැබැයි බලතල ක්‍රියාත්මක කිරීමේදී ඒවට තමහර ක්‍රමවේද සකස් කරලා තියෙනවා. ඒවා වඩා හොඳින් කරන්න. තේරුණාද? කාටවත් බෑ හරිම තීන්දුව ගන්න. වඩා හොඳින් කරන්න තීන්දුව කළා. ඒ වඩා හොඳින් කරන්න තමයි ක්‍රමවේදයන් නිර්මාණය කරන්නේ. ඒකට අපේ පාර්ලිමේන්තුව සූදානම් කිරීම ඉතාමත්ම හොඳ දෙයක්. ඒ පිළිබඳව මම ඇත්තටම අගමැතිතුමාට ස්තුතිවන්ත වෙනවා. යන යෝජනාවක් ගෙනීම ගැන අපි ඒකට උදව් කරනවා. මොකද හේතුව ඒක හොඳයි. අධීක්ෂණ කාරක සභා හොඳයි.
ඒ වගේම අනිකුත් කාරක සභාවල ක්‍රමවේදය දියුණුව. මොකද පාර්ලිමේන්තුවේ තියෙනවා තව ලොකු ප්‍රශ්නයක්. පාර්ලිමේන්තුවේ කාරක සභාවලට සපෝටිං ස්ටාෆ් එකක් නැහැ. ඒ කියන්නේ ඒකට අවශ්‍ය විශේෂඥයෝ අවශ්‍යයි. කෝප් එක ගත්තත් මුදල් කාරක සභාව ගත්තත් අපිට ඒ විශේෂඥයෝ අපිට නැහැ. ඒකට ලොකු වියදමක් යනවා. වියදම කරන්න පාර්ලිමේන්තුව සුවද. පාර්ලිමේන්තුව හොඟ දෙනෙක් තර්ක කරනනේ පාර්ලිමේන්තුවට මෙච්චර වියදම් යනවා. පාර්ලිමේන්තුවට මොකද මෙච්චර වියදම් කරන්න කියලා ප්‍රශ්න අහනවා. මෙච්චර යනවා මෙච්චර යනවා. මම ඒකට එකඟ නැහැ. මොකද හේතුව පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදී දේහය ඇතුලේ කරන ක්‍රම වලට වියදම් යනවා. පැහැදිලිද? හරිද? ඒක නවත්තන්න බෑ. එහෙමනම් ඉතින් අපි අර මේ තමාර රටවල පාර්ලිමේන්තුව තියෙන අවුරුද්දට එක සැරේ රැස් වෙන්නේ. සේරම එදාට සියලු දේටම අනුමැතිය දීලා සෙන්ට්‍රල් කොමිටියට අවශ්‍ය බලතල දීලා එහෙම කරන්න බෑනේ. ඒ නිසා පාර්ලිමේන්තුවකට වියදම් කිරීම අර්ථ ශූන්‍ය වියදමක් නෙවෙයි. අධ්‍යාපනයට වියදම් කිරීම අර්ථ ශූන්‍ය වියදමක් නෙවෙයි. සෞඛ්‍යයට වියදම් කිරීම අර්ථ ශූන්‍ය වියදමක් නෙවෙයි. ප්‍රජාතන්ත්‍රවාදයේ පවත්තන්න නම් ඒ ගුණාත්මක භාවය පාර්ලිමේන්තුවේ වැඩි කරන්න. දැන් කියන්න ඕනේ වියදම් කිරීම නරක නෙවෙයි. පාර්ලිමේන්තුවේ ගුණාත්මක භාවය වැඩි කරන්න කියලා. ඊටම හොඳයි. മന്ത്രിවරුන්ට ඉගැන්වීම සඳහා විෂයන් දීම සඳහා පුස්තකාල පරිහරණය කරන මන්ත්‍රී අපිට හොඳ පුස්තකාලයක් තියෙනවා. අපිට පර්යේෂණ නිලධාරි කොටකුත් ඉන්නවා. ඒ වගේම මේ කාරක සභාවට අවශ්‍ය කරන තාක්ෂණික මෙවලං සහ තාක්ෂණික සහාය ලබා දෙන්න පාර්ලිමේන්තුවට අවශ්‍ය කටයුතු කරන්න. ඒකට වියදම් යනවා. දැන් මුදල් කාරක සභාවට අඩු ගණනේ ආර්ථික විද්‍යාඥයෙක් අවශ්‍යයිනේ. සංඛ්‍යාලේඛන විශේෂඥයෙක් අවශ්‍යයිනේ. ඉතින් එතකොට ඒකට ඒගොල්ලෝ ගන්න පුළුවන් රුපියල් 1000ක් දීලා. දවසට රුපියල් 1000ක් දීලා ගන්න පුළුවන් දෙවෙනි කෙනෙක්. අපිට ලක්ෂ 2-3ක් දෙන්න වෙයි. මම හිතන්නේ ඒක නරක දෙයක් කියලා. ඉතින් ඒ නිසා මේ වාගේ වෙනස් කරොත් එක්ක වෙන මම සාකච්ඡා වෙච්ච නේ මගේ අදහස මම කියන්නේ. ඒක කරන්න ඕනේ. හුඟක් දෙනෙක් දරන මතේ අරිම ආචින්න කල්පිකයි. මම ඒකට එකඟ නැහැ. පාර්ලිමේන්තුවේ කැම දෙන්න හොඳ නැහැ. අරවා මේවා කියලා කියයි ආචින්න කල්පික මත. මම ඒ බොළඳ තර්ක වලට කවදාවත් යන්නේ නැහැ නේ. මම කියන්නේ ඊට වඩා වැදගත් දේවල් වලදී පාර්ලිමේන්තුව බලාත්මක කළ යුතුයි. ඒ බලාත්මක කිරීමේ යෝජනාවක් තමයි ඔය අගමැතිතුමා ඉදිරිපත් කළේ. ඔව් හොඳ දෙයට හොඳයි කීමත් ඒ වගේම යම්කිසි නරකක් තියෙනවා නම් ඒක විවේචනය කරලා ඒ සම්බන්ධයෙන් පිළිතුරු සොයා ගැනීමත් ඇත්තම දේශපාලඥ විදිහට කළ යුතු දෙයක්. අපි ඒ ඇත්තටම උතුමාගේ අගය කරනවා. ඊළඟට අපි ඉක්මනින් එමු. කෙටි වෙලාවක් අපිට ලැබිලා තියෙන්නේ. 21 වන සංශෝධනය දැන් කරලියේ තියෙනවා. බොහොම විශාල තර්ක විතර්ක ඇති වෙමින් තිබෙනවා. 21 ගැන මොකක්ද ඔබතුමාගේ අදහස? නෑ ඉතින් 21 කියන්නේ අපි කිව්වේ 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ලංකාවේ ටෙස්ටඩ් එකක්නේ. ඒක ජනමත විචාරණයකට අවශ්‍ය නැහැ කියලානේ කියලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒකේ අත්‍යවශ්‍ය කොටස් ගේන්න කියලා තමයි අපි කිව්වේ. ඒ අත්‍යවශ්‍ය කොටස් අරගෙන ඇවිල්ලා විශේෂයෙන්ම මේ රටේ ප්‍රජාතන්ත්‍ර විශේෂයෙන් ජනාධිපතිතුමා සතු පූර්ණ බලතල යම්කිසි අධීක්ෂණයට ලක් කරන ස්වාධීන කොමිෂන් සභා පත් කරන්න. ව්‍යවස්ථාදායක සභාවක් පත් කරන්න. පත් කරන අයව ව්‍යවස්ථාදායක සභාව හරහා නම් යෝජනා එවලා ඒ හරහා පත් කරන්න. මේ ආදි වශයෙන් නේ ඔය 19 වෙනි අනුකම්පාව තියෙන්නේ. අපේ 19 තියෙන කාරණා ওই විදිහට ජනාධිපති වගේ බලතල අඩු වෙලා තිබුණාට 21 වෙනි සංශෝධනයේ ජනාධිපතිවරයාට බලතල දැරීමේ හැකියාවක් අමාත්‍ය ධූර දැරීමේ හැකියාව අඩංගු වෙලා ඒක මම හිතන්නේ දැන් සාකච්ඡාවෙමින් යනවා. ඒ කියන්නේ සමහර පාර්ශ්වයක් තාර්ක කරනවා ඌට කිසිම අමාත්‍යාංශයක් නොදැරිය යුතුයි කියලා. සමහර පාර්ශ්වයක් තර්ක කරනවා ඔහු ජනරජයේ ප්‍රධානියා ත්‍රිවිධ හමුදාවල ප්‍රධානියා නිසා ඔහුට දෙන්න කියලා මහජන ආරක්ෂක අමාත්‍යකම. මොකද එතකොට මහජන ආරක්ෂාව පිළිබඳ රාජ්‍ය අමාත්‍යවරයෙක් පත් වෙනවා පාර්ලිමේන්තුවට කියලා. ඒ වගේ තර්ක කීපයක් යනවා. මාත් හිතනවා එක්කෝ ඔහුට නොදී සිටිය යුතු කිසිම අමාත්‍යකමක් නොවේසේ නම් රාජ්‍ය අමාත්‍යාංශ ධූරය පමණක් පිටිරි කළ යුතුයි කියන තර්කේ තමයි මම ඉන්නේ. අනික් ඒවා ජනාධිපතිවරයෙක් බාර ගන්න ඕනේ නැහැ කියලා මම කියන්නේ. තේරුමක් නැහැ. කරන්න බෑනේ. ඔව් ඒ විෂය අමාත්‍යවරයෙක් බාර ගන්න මගේ අත්දැකීම් අනුව මම කියන්නේ ජනාධිපතිවරයෙකුට කළ හැකි කරුණු රාශියක් තියෙනවා. අමාත්‍යාංශයක් බාර අරන් ඊයේ පස්සේ ඇවිදින්න ජනාධිපතිවරයෙකුට කාලයක් තියෙයි කියලා මම හිතන්නේ. ඊටම හොඳ යෝජනාවක් මම හිතන්නේ. මොකද ජනාධිපතිවරයා කියන රටේ නායකයා රටේ අංක එක ඔහුට කරන්න විශාල ඔහුට පුළුවන් වෙන්න ඕනේ අනික් අයගෙන් වැඩ ගන්න. නායකයා අධීක්ෂණය කරන්න. උන්ගේ අඩුපාඩුකම් සොයන්න. උන්ට උපදෙස් දෙන්න. ඒකට තමයි ජනාධිපති කාර්යාලයක් හදලා ඒකේ ඉන්න අයට මේ ඒකාබද්ධ අරමුණෙන් පඩිගෙවිය යුතුයි කියලා ව්‍යවස්ථාව කියලා තියෙනවා. දැන් එතන වැඩේ වෙන්නේ නැති හින්දා තමයි අරගලකරුවෝ ඒක අත්පත් කරගෙන තියෙන්නේ මම හිතන්නේ. ඉදිරි
දැන් එතනින් ඉන්න අමාරු ජනාධිපතිවරයාට එතන කාර්යාලය ළඟ ඉන්න බෑ. දැන් ඉන්නේ ජනාධිපති මන්දිරේනේ. මෙහෙමයි ඉතින් ඕක තර්ක කරන්න පුළුවන් දෙපැත්තකට. ඉතින් මම ඕක ගැන තර්කයට එන්නේ නැහැ. හොඳයි මං හිතන්නේ තව කතා කරන්න තව බොහෝ දේවල් තිබුණත් මං හිතන්නේ එතුමන් එක්ක ඇත්තටම ඊටම විද්වත් සහ තර්කාන්විත ලෙස මේ සාකච්ඡාව සිදු කරන්නට පුළුවන් වුණා කියලා මම විශ්වාස කරනවා. ඔබටත් බොහෝ වටින කරුණු කාරණා රසක් දේශපාලනය සම්බන්ධයෙන් සහ වත්මන් තත්ත්වය පිළිබඳව තාර්කිකව ඔබට හිතන්නට එතුමන් අවස්ථාව දුන්නා කියලාත් මම විශ්වාස කරනවා. සමහර ලාවට පුහු සංවාදයේ විතරක් පදනම් කරගෙන වචන වලට විතරක් සීමා වෙච්ච විවාදයක් නොවේ අද සිද්ධ වුණේ කියන විශ්වාසයත් මගේ සතුව තිබෙනවා. මම හිතන්නේ ඔබත් ඒ විශ්වාස කරනවා කියලා මම බලාපොරොත්තු වෙනවා. හොඳයි. ලැබෙලා තියෙන කාලය අවසන් වෙනවා. මන්ත්‍රීතුමනි සමා වෙන්න ඕනේ. මොකද තව ඔබතුමාගෙන් අහන්නම හිටපු කාරණයක් මට පුළුවන් නම් එක විනාඩියක් දෙන්න නිෂ්පාදකතුමනි. ඔබතුමා හිටපු ඛනිජ තෙල් අමාත්‍යවරයෙක්. මට කියන්න මේ දැන් විශාල පාඩුවක් ගැන කතා කරනවානේ. අපිට තෙල් නැහැ. අපි පෝලිං වල ඉන්නේ. ඔබ ඒ කාලේ ලාභ ලැබුවා. කොහොමද මේක කළේ? අපි හෙට කොහොමද ඇත්තටම තෙල් ටික ගන්නෙ? නෑ ඇත්ත වශයෙන්ම තෙල් මිලයි අපේ විනිමය අනුපාතිකයි සමාන්තරයිනේ. අපි තෙල් මිලදී ගන්න වෙලාවේ අපේ රුපියලට සාපේක්ෂව ඩොලරයේ අගය තමයි අපේ මේ ගැනුම් මිල තීන්දුව කරන්නේ. ඒතකොට ඒක ලංකාවේ අපි ලීටරයක් මිලදී ගන්නවා නම් ඒකත් ඒකට අදාළ වෙනවා. හැමදාම අපි දැක්ක දෙයක් තමයි අපේ ගැනුම් මිල අපේ සහ විකුණුම් මිල අතර පරතරයක් තිබුණා. ඒ කියන්නේ අපි සහනාධාර දුන්නා හැමදාම ගැනුම් මිලේ. භූමි තෙල් වලට දෙනවා, ඩීසල් වලට දෙනවා. එතකොට විශාල පාඩුවක් වෙනවා. ඒ පාඩුව මහා භාණ්ඩාගාරය අපිට දෙන්නේ නැහැ. කවදාවත්. එතකොට තෙල් සංස්ථාව දිගටම අපි සල්ලි දීලා තමයි ගන්නෙ. තර්කේ හරි. හැබැයි දුන්නාට නියම ගාණ දීලා නෙමෙයි අරන් තියෙන්නේ. නියම ගාණට අපිට වට්ටමක් හම්බෙලා තියෙනවා. ඒක අපි දන්නෙත් නැහැ. තේරුණාද? නමුත් දැන් ඩොලරය ඉහළ යන්න තෙල් මිලත් ඒකම දැන් ඉහළ යනවා. දැන් මේක කරනවා බිමට වටන්න තියෙනවා. අපි ඩොලර් එක ශක්තිමත් කළා රුපියල ශක්තිමත් කළා ඩොලර් එක පහළට ගේන්නේ නැහැ. කියන්නේ අපි ගෙනාවොත් 100 200ට ගෙනාවොත් ඩොලර් එක අන්න එතකොට අපේ මිල අඩු වෙනවා. 400ට ගියොත් තව වැඩි වෙනවා. ඉතින් මේක මගේ කාලේ මම ලාභ ගත්තේ මම ඇත්තටම අපි මිලදී ගැනීම වලදී අපි දිගු කාලින ගිවිසුම් වලට ගියා. සමහර ගිවිසුම් අවුරුද්දකට විතර අපි කල් ගත්තා. එතකොට අපිට එක බැරල් එකකින් සාමාන්‍යයෙන් ඩොලර් 3.5ක් 4ක් ලාභ ආවා. ඒ ලාභය තමයි පාවිච්චි කළා තමයි අපි 2014 දී පළවෙනි වතාවට මෙහෙයුම් ලාභයක් කණිජ තෙල් වල අත් කරගත්තා. ඊට පස්සේ කණිජ තෙල් මිල අඩු වෙන්න ගත්තා. මම 2014 ඉවත් වෙනකොට ඒක සාමාන්‍යයෙන් 104ක් විතර වෙලා තුන බැරල් එකක්. ඒ කියන්නේ මේ පිරිපහදු කරන ලද්ද තෙල් බැරලයක්. ඒක පසුපසට ගිහිල්ලා 16ටම බැස්සා ඒක. හැබැයි ඒ වෙලාවේ අපි ඒ වෙනස හරියට කළමනාකරණය කරලා වැඩිපුර තෙල් සංස්ථාවේ පාඩුව නවත්තන්නත් වැඩි තෙල් ප්‍රමාණයක් ගබඩා කරන ගබඩා පාසුකම් සඳහා ඒ ඉතුරු මුදල් යොදවන්නත් අපි වැඩ කෙරුවේ නැහැ. ඒ නිසා තමයි මේ විනාශය වුනේ. අද අපිට එහි ප්‍රතිඵල භුක්ති විඳින්න සිද්ධ වෙලා. මම හිතන්නේ මේ සියලු කරුණු කාරණාවල වෙනස අවශ්‍ය වෙලා තියෙනවා. ලොකු අඩුපාඩු රසක් තිබෙනවා. පහුගිය කාලේදී මේ එක ආණ්ඩුවක් කරපු කාරණයක් නෙමෙයි මේක ආණ්ඩු ගණනාවක් මේ අවුරුදු 74 පුරාවටමනේ තිබුණු ආණ්ඩුවල විවිධ වූ වෙනස්කම් එක්ක ඔවුන්ගේ අඩුපාඩු එක්ක හැදිලා තමයි අවසානයේදී අද මෙතෙන් ඇවිල්ලා අපිට බොහොම අපහසු තත්වයකට රටට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන්නේ. නමුත් මේ වෙනස්කම් සියල්ල අපි සිදු කිරීමට අවශ්‍ය වෙනවා. දේශපාලඥයින් මේ සඳහා ඔවුන්ගේ සහාය ලබා දෙවි කියන විශ්වාසය තියෙනවා. මොකද මේ වෙනස කරන්නට දේශපාලඥයින්ගේ සහාය අත්‍යවශ්‍යයි. රටේ වෙනසක් හැමෝම බලාපොරොත්තු වෙන වෙලාවේ දේශපාලඥයින් මේ සිස්ටම් එක වෙනස් කරන්න Tamanගේ සහාය ලබා දීලා රට හෙට දවසේදී හොඳ තැනකට යහපත් තැනකට ගෙනියන්න සියලු දෙනා එකට කටයුතු කරાવી කියන විශ්වාසය අපිට තියෙනවා. එhmenan අපි අද දවසේ සමුගන්නට සූදානම් වන්නේ බෙහෙන් විස්තෘතව වෙනවා අනුරූපීය දර්ශනය අපා මැතිතුමනි ඔබතුමන් අද දවසේදී අපේ කාලය ලබාගෙන අපිට බොහොම වැදගත් දෙයක් රටේ ජනතාවට ලබා දෙන්න මේ ස්ථාන පැමිණීම පිළිබඳව බොහොම ස්තුතියි ඔබතුමන්ට. බොහොම ස්තුතියි ඔබතුමාට. එhmenan අපි සමුගන්නවා අද වැඩසටහනින් යලිත් හෙට සුලියේදී හමු වෙන්නට බලාපොරොත්තු වෙනවා. හෙටත් සුලිය වැඩසටහන ක්‍රියාත්මකයි. හෙටත් ඔබට සුලිය සමග එක් වෙන්නට ආරාධනා කරමින් සමුගන්නවා. සුවදායි රාත්‍රියක් අවසමට.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.